තෙරුවන් සරණයි හැම දෙනාටම අදත් අපේ සුපුරුදු සදහම් හමුවයි මේ ආරම්භ කරන්නේ අද 2020 වර්ෂයේ මේ මාසේ 17 වෙනි ඉරු දින උදෑසන 6 සිට 8 දක්වා අපි ශ්‍රී ලංකා වේලාවෙන් මේ දහම් හමුව පවත්වන්නේ අන්තර්ජාලය ඔස්සේ Skype මාධ්‍යයෙන් ඉතින් මේ වන විට අපේ සුපුරුදු කල්යාණ මිත්‍ර පිරිස පූජනීය ස්වාමීන් වහන්සේලා මෙහෙණින් වහන්සේලා සහ අපේ අනිකුත් දිවි කල්යාණ මිත්‍ර හැම දෙනාමත් සදහම් හමුවට එකතු වී සිටිනවා හැම දෙනාම අපේ ඊටාම කල්යාණ මිත්‍රත්වයෙන් ගෞරවයෙන් පිළිගන්නවා පළමුවෙන් මේ උතුම් ශ්‍රී සද්ධර්මය අවබෝධ කරගෙන ලෝක සත්වයා කෙරෙහි අප්‍රමාණ වූ මහා කරුණාවෙන් දේශනා කොට වදාළ තථාගත බුදු පියාණන් වහන්සේ ගෞරවයෙන් සිහි කරගෙන නමස්කාර පාඨය තුන් වාරයක් කියලා වන්දනා කරමු නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු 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 තෙරුවන් සරණයි හැම දිනාටම අවසරයි හැම දිනාගෙන්ම අපි ඊටම උතුම් කටයුත්තක යෙදී සිටිනවා අපේ ධර්මාබෝධයේ පිණිස අපි මෙහෙම එකතු වෙලා සදහම් හමුවක් පවත්වනවා අදත් ඒ සදහම් හමුවටයි අප එක් වී සිටින්නේ අපි ධර්ම සාකච්ඡා පවත්වන්නේ අපි හැම දිනාගේම ධර්ම අවබෝධයේ පිණිස ඒ අවබෝධය අපිට අත්වලක් වෙනවා ආධාරකයක් වෙනවා අපේ දහම් මඟ හොඳින් එලිපෙහෙලි කරගන්න ඉතින් ඒ සඳහා කරන ප්‍රයත්නයක් අප මේ කරන්නේ මේ වන විට අප මාතෘකාවක් ඉදිරියෙන් තියාගෙන තිබෙනවා එනම් සප්ත විසුද්ධි මාතෘකාව ඒ අප ඒට අදාළ ධර්ම මූලාශ්‍රය අපි කලින් සාකච්ඡාවලදී මුල්ම සාකච්ඡාවේදී පැහැදිලි කරගත්තා අපි සාමාන්‍යයෙන් ධර්ම සාකච්ඡා පවත්වන්නේ මූලික වශයෙන් බුදු පියාණන් වහන්සේගේ දේශනා සාකච්ඡා පදනම් කරගෙන එතකොට තමයි ඒක නිවනට පෙළ ගැස්මක් නිවනට ඉලක්ක වීමක් බවට පත් වෙන්නේ. ඉතින් මේ සප්ත විසුද්ධිය පිළිබඳ සඳහන් වන රත විනීත දේශනාව බුද්ධ දේශනාවක් හැටියට නොවේ සඳහන් වන්නේ මන්තානි පුත්ත පුන්නහාමුදුරන් සහ සාරිපුත්ත උපතිස්ස හිමියන් දෙදෙනාගේ සාකච්ඡාවක් හැටියටයි දැක්වෙන්නේ. එහෙත් ඉලක්කය පැහැදිලිවම සටහන් වෙනවා. මොකද්ද අග කියනවා අය අනුපාදා පරිනිබ්බානංති කියලා. එතකොට අනුපාදා පරිනිබ්බාන කිව්වේ අපේ ඉලක්කය. දුක්ඛ නිරෝධය දුකින් මිදීම. එතකොට ඒ ඉලක්ක කරගෙනයි මේ දහම් කරුණු නැත්තම් මේ කුසලතා කියලා කියන්න පුළුවන් අපිට මේ හත කුසලතා හතක් වශයෙන් දක්වන්න පුළුවන්. මේවා ඉලක්ක වෙන්නේ නිවන ඉලක්ක කරගෙනයි තියෙන්නේ. නිවනට ඉලක්ක වෙන්නේ. ඒ හරියට අර සියලු කුඩා ගංගා මහා ගංගා ඇලදොල මහ මොහොද ඉලක්ක කරගෙන ගලා බසිනවා වගේ මේ අපි වර්ධනය කරගන්නා වූ හැම කුසලතාවයක්ම නිවන ඉලක්ක කරගෙන වර්ධනය කරගත යුතුය. එතකොටයි ඒක නිවන පිණිස උපකාරී වෙන්නේ. නිබ්බාන පටිසංයුක්ත වෙන්නේ
නිවන ඉලක්ක කරගෙන ය වැඩුවොත් තමයි. ඉතින් ওই විදිහට අපි මේ දහම් සාකච්ඡාවේදී දැනට මේ සප්තවිසුද්ධිය කියන මාතෘකාව ඉදිරියෙන් තියාගෙන තිබෙනවා. එතකොට මේ වන විට අපි එයින් දෙකක් සාකච්ඡාවට අරන් තිබෙනවා. සීල විසුද්ධි චිත්ත විසුද්ධි කියන කාරණා දෙක. ඉතින් ඊයේ පෙරේද අපි සාකච්ඡාවට ගත්තේ චිත්ත විසුද්ධි කියන කාරණේ. සිත නැත්තම් සිතිවිලි පිරිසිදු සිතිවිලි ඇති කර ගැනීම. ඊට කලින් අපි සීල විසුද්ධි චර්යාත්මක අංශය පිරිසිදු කර ගැනීම. ඉතින් මේ හැම එකක්ම තුලින් යම් යම් ප්‍රමාණවලින් නිවන සාක්ෂාත් වෙනවා. දුකෙන් මිදීම සිද්ධ වෙනවා. දැන් සීල විසුද්ධිය කරගත්තම ඒ කියන්නේ අපේ චර්යාත්මක අංශය නිවැරදි කරගත්තම එතන පුද්ගලයා වශයෙන් ගත්තම පිරිසිදු තැනැත්තෙක් වෙනවා. සීලය අතින් පිරිසිදුයි. ඒ වගේම දුස්සීලකම නිසා මතුවෙන දුක්ඛ දෝමනස්ස ටිකෙන් එයා මිදෙන. එතකොට එතන පිරිසිදු බවක් තියෙන, විසුද්ධියක් තියෙන අර නිවන සිද්ධ වෙනවා. නිවීම සැනසීම සිද්ධ වෙනවා. අපි දන්නෝ දුරාචාරවත් බව, දුස්සීල බව නිසා ඇතිවෙන දුක්ඛ දෝමනස්ස කොපමණද කියලා අපි දන්න. තමා වශයෙන් ගත්තම තමන්පත් වෙන ගැහැට, ඒ වගේම සමාජයක් හැටියට ගත්තම ඇති වෙන තත්ත්වය අපි දකිනවා. ඉතින් පුද්ගලයා වශයෙන් මිදීම තමයි ප්‍රධාන ඉලක්කය අපේ. විමුක්ති කිව්වම ලෝකේ ඔය විමුක්තිය දෙපැත්තකට බෙදාගෙන තියෙනවා. එකක් තමයි තමා වශයෙන් විමුක්තිය ලැබීම. තමන් මේ දුක්ඛ දෝමනස්ස, වැරදි සංකල්පනා, වැරදි චර්යා, වැරදි සිතුම් පැතුම් වලින් මිදීම. ඊළඟට අනිකා එවැනි වැරදි සිතුම් පැතුම්, වැරදි චර්යාවන් වලින් ගලවා ගැනීම. ඉතින් ඔය දෙක අධ්‍යාත්මික විමුක්තිය සහ සමාජ විමුක්තිය කියලා කොටස් දෙකකින් අපිට ලෝකේ මානවයා තුළ දකින්න පුළුවන්. ඉතින් බුදුදහම නිතරම අධ්‍යාත්මික විමුක්තිය තුළින් සමාජ විමුක්තියක් ඉදිරිපත් කරන දහම. තමන් මිදිලා අනුන් මොදවා ගැනීම. බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ ගැන දේශනා කරන අවස්ථාවක සඳහන් කරලා තියෙනවා, බුද්ධෝසෝ භගවා බෝධාය ධම්මං දේසේ. එතකොට බුද්ධෝසෝ භගවා තමන් අවබෝධ කරගෙන අනිකාගේ අවබෝධයේ පිණිස මේ ධර්මයේ දේශනා කරනවා. ඊළඟට තින්නෝසෝ භගවා තරණාය ධම්මං දේසේ. තමන් ඊතර වෙලා අනිත් අයටත් ඊතර වෙන්න. සන්තෝසෝ භගවා සමතාය ධම්මං දේසේ. තමන් සැනසීමටපත් වෙලා අනිත් අයට සැනසීමටපත් වෙන්න ධර්මයේ මඟ පෙන්වනවා. පරිනිබ්බුතෝසෝ භගවා පරිනිබ්බානාය ධම්මං දේසේ. තමන් පිරිනිවනටපත් වෙලා පරිනිර්වාණයටපත් වෙලා අනිත් අයටත් පරිනිර්වාණය සඳහා මඟ පෙන්වනවා. එතකොට බුදුරජාණන් වහන්සේ හඳුන්වා දුන්න ක්‍රමයේ තියෙන්නේ තමන්ගෙන් පටන් ගන්න. තමන් නිවැරදි තැනට ඇවිල්ලා, නිවැරදි ස්ථාවරයට ඇවිල්ලා, නිවැරදි චර්යාවට ඇවිල්ලා ඒක තුලින් අනිකාට මඟ පෙන්වීම කරනවා. ඒක කියන්නේ අධ්‍යාත්මික විමුක්තිය තුලින් සමාජ විමුක්තිය සලසනවා. සමහරුවක අනිත් පැත්තෙන් පටන් ගන්නවා. තමන් නිවැරදි තැනට ඇවිල්ලා නැහැ, ලෝකය හදන්න යනවා සමාජ විමුක්තිය රණ්ඩුව තමයි පටන් ගන්න. ආරම්භ වෙන්නේ රණ්ඩුවෙම පටන් ගන්නවා. ඉතින් තමන් සංසුන් නැහැ, අවබෝධයටපත් වෙලා නැහැ, සකස් වෙලා නැහැ. නොසංසුන් වෙලා ඉන්න, සකස් නොවුණු පුද්ගලයෙක්
ලෝකයේ සංසුන් කරන්න සමාජයේ සංසුන් කරන්න යනවා. ඉතින් රණ්ඩුවක් මිසක එතන වැඩක් වෙන්නේ නැහැ. අපි දන්නවා මේ ලෝක විප්ලව වගේ දේවල් ওই සමාජ විප්ලවය මේවා කරා මිනිස්සු නිවුණු සැනසුණු නැති ඇත්තෝ ලෝකේ නිවන්න සනසන්න ගියා. ඉතින් ඒවයින් අන්තිමට ඉතුරුනේ හුඟක් වෙලාවට උනේ මනුෂ්‍ය ඝාතන සිද්ධ වුනේ. ඔය නොඑක් විප්ලව මානව ඉතිහාසයේ මම කියන්න ඕනේ, ඔබ දන්නවා මානව ඉතිහාසයේ නොඑක් විප්ලව හැම එකකම නියුණු සැනසුණු නැති මිනිස්සෙක් හෝ මනුෂ්‍ය කණ්ඩායම ලෝකයේ සමාජයේ නිවන් සනසන්න ඒවයි ඇද අරින්න කෙලින් කරන්න යනවා. ගියපු ගමම්ම වෙන්නේ පටන් ගන්නෙම ගැටුම් අරගල විප්ලව රණ්ඩු යුද්ධ මිනිමරා ගැනීම දේපල පැහැර ගැනීම විනාශ කිරීම. අදත් ඒක එහෙමම පවතින. තමන් නිවැරදි දැක්මට ඇවිල්ලා නැහැ. නිවැරදි සංකල්පනාවට නිවැරදි චර්යාවට ඇවිල්ලා නැතුව අනිත් අය කෙලින් කරන්න හදන්න යනවා. ඉතින් ගියාම වෙන්නේ අරකම තමයි. ඒක නිසා බුදුරජාණන් වහන්සේ නිතරම තමන්ගෙන් පටන් ගන්න වැඩපිළිවෙල අත්තාන මේව පඨමං පතිරූපේ නිවසේ කිය. පඨමං පළමු කොට අත්තානං ඒව තමාම පතිරූපේ නිවසේ නිසි ප්‍රතිපදාව තුළ වාසය කිරීම. අතඤ්ඤං අනුසාසෙය අත අනතුරුව අඤ්ඤං අනුසාසෙය අනිත් අයට මඟ පෙන්වීම කරන. එතකොට මේක අවුලක් වෙන්නේ නැහැ. ඉතින් ඒක තමයි බෞද්ධ ප්‍රතිපදාව. ඉතින් ඒ අනුව අපි අපේ තැන අපේ නිවීම සැනසීම පළමු කොට ගොඩනගා ගැනීම සඳහායි අපි මේ උත්සාහ කරන්නේ. ඉතින් මේ දහම් හමුවක් දහම් සාකච්ඡාවක මූලික පරමාර්ථය ඇයි? ඉතින් එහිලා අප විසින් අප තුළ ඇති කරගත යුතු කුසලතා මේ සාකච්ඡාවෙන්. ඉවෙනි කුසලතා ලයිස්තුවක් තමයි සප්ත විසුද්ධි. එතකොට අපි මේන් දෙකක් සාකච්ඡා කරලා තියෙනවා. සීල විසුද්ධි සහ චිත්ත විසුද්ධි. අද අපේ අවධානයේ දිට්ටි විසුද්ධිය කෙරෙහි. එතකොට මුලින් අපි බලමු දික්ටි කියන්නේ කොමක්ද කියලා. මේ පාලි වචන. පාලි වචන වලින් කියවෙන දේ අපි වටහා ගන්න ඕන, අවබෝධ කර ගන්න ඕන මොනවද මේ පාලි වචන වලින් කියන්නේ. දික්ටි කියන වචනේට අපිට දැක්ම, වැටහීම, අවබෝධය වගේ තේරුම් දෙන්න පුළුවන්. පාලින් දිට්ටි කියන වචනේට සිංහලෙන් අපිට කියන්න පුළුවන් දැක්ම, වැටහීම, අවබෝධය වගේ තේරුම්. එතකොට මේ දැක්ම, වැටහීම, අවබෝධය මූලික වෙලා එතනින්දලා යන ක්‍රමය පළමුවෙන් දැක්ම මුල් වෙලා එතනින්දලා සංකල්පේ වෙනස් වෙලා චර්යාව වෙනස් වෙලා යන ක්‍රමය. එහෙම පුද්ගලයාගේ වෙනස් වීමක් තියෙනවා. ඒ ක්‍රමය අපි හඳුන්වන්නේ විපස්සනා ක්‍රමය කියලා. අපේ ශාසනයේ තියෙන මේ ක්‍රම හතරක් විතර අපිට පෙන්වන්න පුළුවන්කම තියෙනවා. සමත පුබ්බංගම, විපස්සනා පුබ්බංගම, යුගනද්ද, ඊට අමතරව තියෙන ධම්මොද්දච්ච විග්ගහිත මානුස කියලත් ක්‍රමයක්. ඒක ටිකක් සංකීර්ණ කාරණයක්. විපස්සනා ක්‍රමේ තියෙන්නේ පළමු කොට දැක්ම නිසි තැනට අරගෙන ගන්නකොටම සංකල්පේ වෙනස් වෙනවා. සිතුම් පැතුම් රටාව ඒක වෙනස් වෙනවා ස්වයංක්‍රීයව වගේ. ඒකම චර්යාව. දිට්ටි, සංකප්ප, වාචා, කම්මන්ත, ආජීව. දිට්ටි දැක්ම, සංකප්ප සිතුම් පැතුම්, වාචා, කම්මන්ත, ආජීව චර්යාත්මකාංශය. පුද්ගලයාගේ ක්‍රමානුකූල වෙනස් වීම. එතකොට ඒ අනුව ඒ එක ක්‍රමයක්, විදර්ශනා ක්‍රමය. අනිත් පැත්තෙන් සමත පුබ්බංගම ක්‍රමය තියෙන. එතන තියෙන්නේ සීල
සමාධි පඤ්ඤා කියලා. දැන් මේ සප්තවිසුද්ධිය පෙන්වන්නේ සමත පුබ්බංගම ක්‍රමය. ඒක නිසා සප්තවිසුද්ධිය මුලට අරන් තියෙන්නේ සීල විසුද්ධිය. ඊළඟට චිත්ත විසුද්ධිය, ඊළඟට දිට්ඨි විසුද්ධිය. දැන් මේ දිට්ඨි විසුද්ධිය තුනට වැටිලා තියෙන්නේ. මොකද තුන් පස්සට ගිහිල්ලා තියෙන්නේ සමත ක්‍රමයේ එහෙම. ඒ සමත ක්‍රමයේ යන්නේ ශ්‍රද්ධාව මූලික වෙලා, විපස්සනා ක්‍රමයේ යන්නේ ප්‍රඥාව මූලික වෙලා. දැන් සමත ක්‍රමයේදී සීලයෙන් පටන් ගන්නකොට සීලය ගැන අවබෝධයක් ඇතුව නෙමෙයි පටන් ගන්න. ශ්‍රද්ධා මූලිකවයි කරන්නේ. ඒ කියන්නේ තමන්ගේ ගුරුවරයා, කල්යාණ මිත්‍රයා හඳුන්වා දෙන ආචාර ධර්මය. සීල කියන්නේ ආචාර ධර්මීය පැත්තෙන්. ඒ හඳුන්වන ආචාර ධර්මයේ ඒ කල්යාණ මිත්‍රයා කෙරෙහි, ගුරුවරයා කෙරෙහි ශ්‍රද්ධාවෙන් ඒක පිළි අරගෙන ඒක පිළිපදින. හැබැයි තවම මේ මම මේ දේ කරන්නේ ඇයි, නොකළ යුත්තේ ඇයි කියන එක පිළිබඳව හරි වැටහීමක් ඇවිල්ලා නැහැ. ඉතින් ඒ ශ්‍රද්ධාව මත පිහිටලා කල්යාණ මිත්‍රයා, ගුරුවරයා, ශාස්ත්‍රඥ වහන්සේ, සමහර අම්මා තාත්තා වැඩි හිටිය කෙරෙහි ශ්‍රද්ධාවෙන් කිසියම් මේ නිර්දේශිත චර්යා පද්ධතියක ඉන්නවා. එතකොට යම් කිසි ආකාරයක එතන සීලය තුලින් සමතයක් එනවා. සමත පුබ්බංගම් ක්‍රමයේ හැටි එහෙම. ඒ සංහිඳියාව, ඒ තැම්පත් බව, ඒ නිසංසල ගතිය, නිශ්චල ගතිය තුල ප්‍රඥාව අවදි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ ක්‍රමය හුඟක් වෙලාවට සීල සමාධි පඤ්ඤා විදිහට, නැත්තම් සීල විසුද්ධි, චිත්ත විසුද්ධි, දිට්ඨි විසුද්ධි කියන පිළිවෙල එන්නේ සමතය පූර්වාංගම වුණයින් පස්සේ. නිනිමන් මගේ. එතකොට මුලට දිට්ටි වැටෙන්නේ සම්මා දිට්ටි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ජීව වශයෙන් එන්නේ විපස්සනා ක්‍රම. විපස්සනා ණය ක්‍රමේ. නැත්නම් විපස්සනා පුබ්බංගම ක්‍රමේ. සමහරට ওই දෙකමත් මිශ්‍ර වෙලා අපිට යන්න පුළුවන්. ඒක නිසා මේ දිට්ටි විසුද්ධිය සමහර වෙලාවට මුලට වැටිලා තියෙනවා නංගි. දිට්ටි, ඒ කියන්නේ විපස්සනාවෙන් පටන් ගන්න එක. අපි දැක්ම නිවැරදි කරලයි පටන් ගන්නේ. එහෙම නැත්නම් දිට්ටිය තුනට වැටිලා තියෙනවා නං, සීල සමාධි පඤ්ඤා කියන තැනට වැටිලා තියෙනවා නං, ඒක අපි හඳුන්වන්නේ සමත පූර්වංගම ක්‍රමයේ හැටි. එතකොට දිට්ටි කියන්නේ, දිට්ටි කියන එකේ අදහස අපි කිව්වා දැක්ම, වැටහීම, අවබෝධය. එතකොට මේ දැක්ම, වැටහීම, අවබෝධය බුදුදහමේ කොටස් දෙකකට බෙදෙනවා. දිට්ටි, මිච්ඡා දිට්ටි සහ සම්මා දිට්ටි වශයෙන්. ඇයි මෙහෙම කොටස් දෙකකට බෙදුවේ? මේ දැක්ම, වැටහීම, අවබෝධය කොටස් දෙකකට වෙන්කලේ ඇයි? මේ අපේ ඉලක්කයට අදාළවයි මේක මේ වෙන් කිරීම කරන්නේ. දැන් මිච්ඡා දිට්ටි කියන්නේ දුක පිනිස හේතු වන, දුක උපදවන, දුක ඇති කරන විදිහේ දැකී වැටහී අවබෝධය. ඒ එවැනි දැක්මවල්, එවැනි වැටහීම්, එවැනි අවබෝධයන් තියෙනකොට දුක්ඛ සමුදය වෙන, දුක ඇති වෙන, දුක උපදව. එතකොට දුක පිළිබඳව පැහැදිලි අවබෝධයක් එතන නැහැ. දුකට හේතුව දන්නේ නැහැ. දුකෙන් මිදීමක් ගැන තේරෙන්නේ නැහැ. මිදීමේ මගක් දන්නේ නැහැ. එහෙමනේ මිච්ඡා දිට්ඨි විස්තර වෙන්නේ. දුක්ඛේ අඥානං, දුක්ඛ සමුදය අඥානං, දුක්ඛ නිරෝධේ අඥානං, දුක්ඛ නිරෝධගාමිනියා පටිපදාය අඥානං. එතන තියෙන අඥාන, අඥානකම මොකක් ගැන අඥානකමද? මේ දුක කියන ප්‍රශ්නය පිළිබඳ අඥානකම. වෙන වෙනත් ඥානයන් තියෙන්න පුළුවන් එයාට. එතකොට මිච්ඡා දිට්ටි කිව්වම ඒකෙන් අදහස් වෙන්නේ පැහැදිලිවම අපිට තේරෙන්න ඕන මේ ප්‍රධාන ගැටලුවට අදාළ ඥානය නැහැ කියන එක. මොකද්ද ප්‍රධාන ගැටලුව?
දුක්ක. ඒකේ තවත් අතිරේකයන් තුනක් ඒකට කිට්ටු කරලා තියෙන බුදුරජාන් වහන්සේ. දුක්ඛය විතරක් නෙමෙයි දුක්ඛයට හේතුව දුක්ඛ සමුදය. දුකින් මිදීම දුක්ඛ නිරෝධය සහ මිදීමේ මඟ. එතකොට දුකට අදාළ වන්නා වූ මේ සතරාකාරය චතුපරිවට්ට කියලා අපි ඕකට කියනවා. නැත්නම් චතුරාර්ය සත්‍ය කියනවා. ඒක අවබෝධ නැතිනම් මේ වැටහීම නැතිනම් මේ අවබෝධය නැතිනම් එතන අපි හඳුන්වනවා මිච්ඡා දිට්ඨිය කියලා. එතකොට දිට්ඨිය එතන පිරිසිදු නැහැ. දිට්ඨි විසුද්ධියක් එතන නැහැ. එතන දිට්ඨිය අසුද්ධියක් තියෙයි. දැක්ම අපිරිසිදුයි. කුමකට සාපේක්ෂවද? මේ දුක්ඛ කියන ස්වභාවයට සාපේක්ෂව. එතකොට බුදුදහමේ ඉලක්කය දුකින් මිදීමනේ. අනුපාදා පරිනිබ්බාන කියලා මේ රතවිනීත සූත්‍රයේ සඳහන් කරන්නේ දුකින් මිදීම. එතකොට මිච්ඡා දිට්ඨි කියනකොට අර දුකට අදාළ සතරාකාර අවබෝධය නැහැ. එතකොට තවදුරටත් දුක ජනනය කිරීමක් තමයි එතන තියෙන්නේ. එහෙමයි. සම්මා දිට්ඨි වලට එනකොට මේ දුක පිළිබඳ ප්‍රශ්නේ තේරිලා තියෙනවා, වැටහිලා තියෙනවා. දුක්ඛේ ඥානං දුක්ඛ සමුදය ඥානං දුක්ඛ නිරෝධේ ඥානං දුක්ඛ නිරෝධගාමිනියා පටිපදාය ඥානං. මේ දුක කියන එක ගැන දන්නවා. අඩුම ගානේ සුතමේ ඥානයක්වත් තියෙනවා. මේ දුකට හේතුව පිළිබඳ සුතමේ ඥානයක්වත් තියෙනවා. දුකින් මිදීම මිදීමේ මඟ පිළිබඳ සුතමේ ඥානයක්වත් තියෙනවා. ඉතින් සුතමේ ඥාන මට්ටම වුණත් අපි දැක්ම තියෙන කෙනෙක් හැටියට පිළිගන්නවා. මොකද අපේ ඥානය වර්ධනය කිරීමේ ආරම්භක පියවර වෙන්නේ එහෙම. දැන් අපි මේ දැක්ම ඇති කර ගැනීමේදී අපිට අපේ දහමට අනුව පියවර තුනකින් අපිට මේ දැක්ම පිරිසිදු වෙනවා. ඒ කියන්නේ දිට්ඨිය විසුද්ධි වෙනවා. දැක්ම පිරිසිදු වෙනවා පියවර තුනකින්. දැන් මේවා මම මේ කියන්නේ පැහැදිලි කරන්නේ මේ දැනුමක් ගොඩ ගහ ගන්න කරන සාකච්ඡාවක් නෙමෙයි මේ. එතකොට මේ පියවර තුන තේරුම් අරගත්තම අපි මේ පියවර තුනේ යන්න ඕන. අපේ දිට්ටි විසුද්ධිය ඇති කර ගන්න පියවර තුන කියන්නේ ඒ පියවර තුනේ යෑම සඳහා. නැතුව මම ওই පියවර තුන දන්නවයි කියන්නේ නෙමෙයි. එතකොට පියවර මෙහෙමයි. දැන් අපේ දැක්ම පිරිසුදු කර ගැනීමේ පළවෙනි පියවර වෙන්නේ සුත්තමය කටයුතු. අපි ඒකට කියන සුත්තමය ඥානය. ඒ කියන්නේ වෙනත් කෙනෙකුගෙන් පරතෝ ഘോഷේ කියලාත් ඕකට වචනයක් ඇවිල්ලා තියෙනවා. වෙනත් අයෙකුගෙන් අපි දැනුම ලබා ගන්න යම් ආකාරයක. නැත්තම් ඕකට කල්යාණ මිත්‍රාශ්‍රය කියලා අපි දහමේ කියනවා. ඉතින් සත්පුරුෂ සංසේවනය, කල්යාණ මිත්‍රාශ්‍රය කියලා. ඉතින් ඒක අපිට හැමෝටම දැන් ලැබිලා තියෙනවා. මොකද අපි මේ ලෝකේ ප්‍රධාන කල්යාණ මිත්‍රය අපිට හමු වෙලා තියෙනවා. තථාගත බුදුපියාණන් වහන්සේ. උන්වහන්සේ දේශනා කර දෙත් අපිට අපි ළඟ තියෙනවා. එතකොට එහෙමනම් අපිට සුතමය ඥානය ඇති කර ගන්න පුළුවන් කල්යාණ මිත්‍රයෙක් මුණ ගැහුණා. කල්යාණ මිත්‍රයාගේ දේශනාව එයාගේ විවරණේ සාකච්ඡා සම්මන්ත්‍රණ තියෙනවා. එතකොට එහෙනම් ඒක සුතමය ඥානය ඇති කර ගන්නවා කියන්නේ ප්‍රධාන වශයෙන්ම අපේ ධර්ම මාර්ගයේදී මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ දහම, උන්වහන්සේගේ ධර්ම විවරණ, ධර්ම සාකච්ඡා, ධර්මමය සම්මන්ත්‍රණ එව්වා සිහිනුවණින් යුතුව අහලා විමසලා තේරුම් ගැනීම සුතමය ඥානය. එතකොට සුතමේ ඥානයේදී අපේ දිට්ඨිය කොටසක් විසුද්ධ වෙනවා. අපේ දැක්මේ, අපේ අවබෝධයේ වැටහීමේ සෑහෙන ප්‍රමාණයක් පිරිසිදු වෙනවා. අපිට දුක තේරෙන්න පටන් ගන්නවා. දුකට හේතුව නිවනට මඟ වැටහෙන්න පටන් ගන්නවා. සම්මා දිට්ඨිය ක්‍රමයෙන් ඇති වෙනවා. සෑහෙන පමණකින් ඒක සිද්ධ වෙනවා.
හැබැයි සම්පූර්ණ නැහැ. දිට්ඨි විසුද්ධියේ දෙවෙනි පියවරක් තියෙනවා. දෙවෙනි පියවර තමයි චින්තාමය පැත්තට යන්න ඕන. අපි ටිකක් අපේ මනස මෙහෙවන්න ඕන. මනස මෙහෙවන්න ඕන. හුඟක් වෙලාවට අපි යෝග කරන්නේ නැහැ. කරන්නේ නැහැ. යමක් ඇහුවම අපි හිතමු බුද්ධ දේශනාවක් කියවනවා, සූත්‍රයක් කියවනවා. එහෙම නැත්නම් ස්වාමීන් වහන්සේ කෙනෙක්ගේ ධර්ම දේශනාවක් අහනවා. එහෙම නැත්නම් දහම් පොතක් කියවනවා. ඉතින් ඔතනින් ඉවරයි. එහෙම බෑ. එතන ඉඳලා තමන්ට වැඩක් තියෙනවා මොකද්ද? එතන ඉඳලා චින්තාමය පැත්තට යනවා. ටිකක් හිතලා බලන්න, මෙනෙහි කරන්න. ඇතුළත වැඩක් එතන ඉඳලා තියෙනවා අපි. අර බණ අහලා ඒ මත විතරක් හිටියොත් මේ දිට්ඨි විසුද්ධිය දැක්ම පිරිසිදු වීම වෙන්නේ නැහැ සම්පූර්ණ. ඒක නිසා චින්තාමය කොටසක් තියෙනවා. ඉතින් චින්තාමය වැඩේදී අපි භාවිතයට ගන්නෙ සංඥා සහ මානසිකාර කියන මානසික තත්වයන් දෙක. ඒ කියන්නේ සංඥා අපි ළඟ තියෙනවා යමක් සංජානනය කරගන්න වටහා ගැනීමේ හැකියාව. ඒක භාවිත වෙනවා මානසිකාරයේ භාවිත වෙනවා. මානසිකාරයේ යෝනිසෝ විදිහටයි සංඥාව කුසල පැත්තටයි තියාගත්තම අර චින්තාමය ක්‍රියාවලිය හරි දිශාවට යනවා. විශේෂයෙන් මානසිකාරයේ යෝනිසෝ පැත්ත තියාගන්නවා. යෝනිසෝ මානසිකාර කියන්නේ මේ දහමට අනුව හිතන ගතිය, හිතන විදිය. අර ඔකට අපි තුලේති කියන වචනේත් බුදුරජාන් වහන්සේ පාවිච්චි කරලා තියෙන සංසන්දනාත්මකව බලන උදාහරණයක් හැටියට කිව්වොත් අපි හිතමු සරල උදාහරණ වලින් අපි කතා කරොත් මේ බුදුරජාන් වහන්සේ අපිට අපේ කල්‍යාණ මිත්‍රයා කියලා තියෙනවා හොඳ නරක ගැන කියලා තියෙනවනේ පැහැදිලිවම. එතකොට අපි ඒ සුතමයේ ඥානේ හොඳ මේකයි නරක මේකයි කියලා ඔන්න තේරුම් ගන්න. සුතමයේ ඥානෙන් පිළිගන්නවා මේක බුදුරජාන් වහන්සේ මේක හොඳයි කියලා තියෙනවා, මේක නරකයි කියලා තියෙනවා ආදී වශයෙන්. ඊට පස්සේ අපිම හිතලා බලන ටිකක් මේක හොඳද මේක නරකද ඇත්ත වශයෙන්ම කියලා. එතකොට එතෙන්දී යම්කිසි සිද්ධියක් අපේ ජීවිතයේ සිද්ධියක් හෝ බාහිර ලෝකයේ සිද්ධියක් අර සුතමය ඥානයත් එක්ක තමයි චින්තාමය ඥානයට යන්නේ. සුතමය ඥානය අපි අහලා තියෙනවා මේ පරුස වචන කියන එක වැරදි, හොඳ නෑ, ඒක පවක් අකුසලයක් කියලා සුතමය ඥානේ තියෙනවා. අපි හිතලත් බලනවා ඒක පරුස වචන කීම නරකද? ඇයි නරක වෙන්නේ? ඇයි ඒක වරදක් වෙන්නේ කියලා හිතලා බලන්න. එතකොට එතෙන්දී අපි ගන්න නිර්ණායකය මොකද්ද? දැන් මේ චින්තාමය ඥානයේදී ඔහේ නිකන් ආතප්පාතක් නැතුව සීමාවක් මායිමක් නැතුව හිතනවා නෙමෙයි. යමක් පිළිබඳව හිතන්නත් අපිට අපේ කල්යාණ මිත්‍රයා දීලා තියෙනවා යම්කිසි මාර්ගෝපදේශනයක්. මේක හොඳද මේක නරකද කියලා ටිකක් හිතලා බලන්න. ඒ සඳහා මිනුම් දණ්ඩක් දීලා තියෙනවා. දැන් අපි සාමාන්‍ය විවාහරෙත් කියනවා මේ මොන හරි සිද්ධියකදී ඔයා ඔය කියපු වචනේ හරිද වැරදිද කියලා ටිකක් හිතලා බලන්න කියලා. ඔයා ඒ කරපු දේ හරිද වැරදිද කියලා හිතලා බලන්න කියලා. එතකොට මේක හරිද වැරදිද කියලා හිතලා බලන්න මොකක්ද අපිට තියෙන මිනුම් දණ්ඩ? අන්නේ මිනුම් දණ්ඩ අපිට ලැබෙන්නේ සුතමේ ඥානයෙන් කල්යාණ මිත්‍රයයි. ඒක අපිට දැනටමත් ලැබිලා තියෙනවා. අපි කරන ක්‍රියාවක්, අපි පාවිච්චි කරන වචනයක්, අපේ සිතවිල්ලක් හරිද වැරදිද කියලා බලන්න අපිට මිනුම් දණ්ඩක් ලැබිලා තියෙනවා. ඒක ලැබෙන්නේ නෑ අපිට සුතමේ ඥානෙ පළමුවෙන් කල්යාණ මිත්‍රය ආශ්‍රය නොකළොත්. එතකොට ඒක අපිට දැනටමත් ලැබිලා තියෙනවා. ඉතින් ඒ අනුව අපිට මේ මිනුම් දණ්ඩ ඇසුරෙන් තමයි අපි චින්තාමය ක්‍රියාවලිය කරන්නේ. අපි බලනවා මේ වචනය, මේ ක්‍රියාව, මේ සිතිවිල්ල
අන්න මිනුම් දණ්ඩ ගන්න. අත්ත්‍යවියාබාදාය සංවත්තේය. තමන්ට පව් අකුසල් සිදු වෙන දෙයක්ද? මෙහෙම කරොත්, මෙහෙම කිව්වොත්, මෙහෙම හිතුවොත් ඒකෙන් මට අයහපතක් වෙනවද? පරවියාබාදාය සංවත්තේ. තව කෙනෙකුට අයහපතක් වෙනවද? උභයවියාබාදාය සංවත්තේය. මමත් අනිකාත් ඇතුළු සමස්ත කාහට හරි කොතනට හරි කිසියම් දෙයකට අයහපතක් සිදු වෙනවද කියලා ටිකක් හිතලා බලන්න පුළුවන්. ඔන්න චින්තාමය. එතකොට හිතනකොට ඒ සඳහා අපිට දැනටමත් කල්යාණ මිත්‍රයාගෙන් හිතන්න මගක් සලසලා තියෙයි. ඊට අවශ්‍ය මග පෙන්වීමක් නැත්නම් ඊට අවශ්‍ය නිර්ණායක ටිකක් අපිට දීලා තියෙයි. මේක හරියට උදාහරණයකින් කිව්වොත් පුංචි කාලේ අපි ඉස්කෝලේ ගියාම ගුරුවරු අපිට ගණිත සූත්‍ර උගන්වනවා. අපි හිතමු මේ සරල සූත්‍ර එකතු කිරීම, බෙදීම, වැඩි කිරීම, අඩු කිරීම කියලා. ඉතින් ඕක මේ එකතු කිරීම උගන්වනවා ඉස්සරලා. එකතු කිරීමේ සූත්‍රය හරි සරලයි. ඉතින් ඊට පස්සේ අපිට ගුරුවරයා ඒක උගන්වලා එතනින් පස්සේ එකතු කිරීම විවිධ ආකාරයෙන් එකතු කිරීමට අදාළ දත්ත තොරතුරු සපයලා කියන දැන් මේවා එකතු කරන්න. එකතු කරලා උත්තරය කියන්නේ. එකතු කරන්න, එකතු කරන්න, එකතු කරලා උත්තර කියන්නේ. වැඩි කිරීමේ සූත්‍රය කියලා වැඩි කරන්න, වැඩි කරන්න. අඩු කිරීමේ සූත්‍රය කියලා අඩු කරන්න. බෙදීමේ සූත්‍රය කියලා බෙදන්න. එතකොට දැන් අපිට පුළුවන් වෙනවා මුලින් අපි ගුරුවරයගෙන් අර සූත්‍රය ඉගෙන ගත්තේ නැත්නම් මේක බෙදන්න කිව්වට බෙදන්න තේරෙන්නේ නැහැ. අඩු කරන්න කිව්වට අඩු කරන්න තේරෙන්නේ නැහැ. ඒකයි ධර්ම මාර්ගයේදී කල්යාණ මිත්‍රයාගේ ආශ්‍රය වැදගත් වෙන්නේ. සුතමයේ ඥානේ වැදගත් වෙන්නේ. දැන් සූත්‍රය දීලා තියෙන්නේ. බෙදන ක්‍රමයේ කියලා දීලා තියෙන්නේ. වැඩි කරන ක්‍රමයේ කියලා දීලා තියෙන්නේ. අඩු කරන ක්‍රමයේ කියලා දීලා තියෙන්නේ. එහෙනම් දැන් දෙන ඕනම දත්ත ප්‍රමාණයක් බෙදන්න පුළුවන්, වැඩි කරන්න පුළුවන්, අඩු කරන්න පුළුවන්, එකතු කරන්න පුළුවන්. ඒ වගේ අපිට සුතමේ ඥාණයෙන් චින්තාමේ ඥාණයට අවශ්‍ය පදනම සැපයෙන්. ඉතින් අපි මේක කරන්න ඕන. අර සුතමේ ඥාණය බුද්ධ දේශනාවක් ඇහුවම බුදුරජාන් වහන්සේ යමක් කිව්වම අපිට පැහැදිලි කරපුවාම අපි පුරුදු කරගන්න ඕන ඊට අනුව හිතන්. දැන් ඒ සූත්‍රය ලැබුණා වගේ, ගණිත සූත්‍රය අපිට හම්බ වුණා වගේ අපිට ඒ නිර්ණායක ලැබිලා තියෙනවා. සරල උදාහරණයක් ඕක තමයි. හොඳ නරක තෝරගන්න අපි හිතලා ටිකක් හොඳ නරක තෝරන්න ඕන. මේක හොඳයි, මේක නරකයි කියන එක. එතකොට අපිට අර සුතමය වශයෙන් ඇති වුණු අපේ දැක්මේ පිරිසිදු බව තව ටිකක් පිරිසිදු වෙනවා. දැන් අපි මේ කතා කරන්නේ දිට්ඨි විසුද්ධිය ගැන. අපේ දැක්ම අවබෝධය පිරිසිදු වී. එතකොට පළවෙනියට පිරිසිදු වෙනෝ සුතමේ ඥාණයෙන්, කල්යාණ මිත්‍රය ආශ්‍රය කිරීමෙන්, සද්ධර්ම ශ්‍රවණේ ආදී වශයෙන්. ඒ චින්තාමේ ඥාණයට එනකොට තමයි ඔය යෝනිසෝ මනසිකාර කියලා කියන්නේ. හරියට දහමට අනුව හිතන්න ඕන. අර කල්යාණ මිත්‍රයා දීලා තියෙන උපදේශයට අනුව අපි අපේ සිතවිලි මෙහෙවන්න ඕන. ඒකයි. එතකොට චින්තාමය තත්වයට එන්න සුතමය ඥානය අවශ්‍ය වෙනවා. ඒ විදිහට. ඊළඟට තුන්වෙනි පියවර වෙන්නේ භාවනාමය ඥාන. කරලා බලන්න ඕන. කරලා බලන්න. කරලා බලපුවම තවදුරටත් මේකේ මේක පිළිබඳව දැක්ම පිරිසිදු වෙනවා. මේක හරිද, මේක වැරදිද, මේක සත්‍යද අසත්‍යද, මේක දුකට හේතු වෙන එකක්ද, දුකෙන් මිදීමට හේතු වෙන එකක්ද ආදී වශයෙන් අවබෝධ වෙනවා. එතකොට තමයි අපේ දිට්ඨිය, දිට්ඨියා සුප්පටි විද්ධා දැක්ම නැත්නම් දිට්ඨි විසුද්ධිය ඇති වෙන්නේ. අපි දැන් ඒ මට්ටමට ආපුවම සම්මා දිට්ඨි කියලා කියනවා.
විපස්සනා කියන යථාභූත ඥාන දර්ශන කියන ඔය අපි කලින් සාකච්ඡාවේදී පාවිච්චි කර වචන. ඉතින් පැහැදිලි දැක්මක් ඇති වෙන. ඉතින් මේ පැහැදිලි දැක්මට එන්න එතනත් යම් කිසි ක්‍රියාකාරකම් ටිකක් තියෙන. දිට්ඨි විසුද්ධිය ඇති කරගන්න සුතමේ වශයෙන් ඥානය අවශ්‍යයි. චින්තාමේ වශයෙන් මේ චින්තාමේ කටයුත්ත කරනවා. සුතමේ කාර්යයේ දෙන්න ඕන, චින්තාමේ කාර්යයේ දෙන්න ඕන, භාවනා කාර්යයේ දෙන්න ඕන. ඒ කියන්නේ අසා දැන ගැනීම සුතමයි. තමාම දහමට අනුව ගලපා ගැනීම නැත්තම් සිතීම විමර්ශනයේ ඇතුළතින් කරන ඒ චින්තාම කරබැලීම භාවනාවයි. ඒ තුනෙන්ම අපිට මේ අත්දැකීම නැත්තම් අපේ දැක්ම හරි තැනට එන. ඔන්න එතන එතෙන්ට ආපුවාම පිළිගන්නවා සංකප්පේ වෙනස් වෙනවා. දික්තිය වෙනස් වුණාම සංකල්පේ වෙනස්. ඇත්ත තමයි. මේක වැරදි. එහෙම නැත්තම් මේක හරි. මේක තමයි කළ යුත්තේ, මේක නොකළ යුත්තේ. මේක තමයි ගත යුත්තේ, මේක තමයි හල යුත්තේ කියලා අපිට පැහැදිලි වැටහීමක් දැක්මක් ඇති වෙනවා. ඉතින් එතෙන්ට එන්න පුළුවන් අපිට මේ විදිහට මේ ඔස්සේ ගිහිල්. ඉතින් ඔය යමක් පිළිබඳව මේ ඇති කරගන්නා වූ හොඳ නරක පිළිබඳ නිවැරදි දැක්ම. ඒකේ අපේ දිට්ටි විසුද්ධි එක කොටසක්. මේ ආචාර ධර්මීය පදනම කියලා අපි කලින් අවස්ථාවේ පැහැදිලි කරේ. ඒක දැන් Tamanටම කියලා හොඳ නරක හරියටම වටහා ගැනීමක් වැටහීමක් හරියටම තියෙන්න ඕනේ. එතකොට එතන දිට්ටි විසුද්ධිය තියෙනවා. එතකොට පුද්ගලයා හොඳ නරක අනුගමනය කරන්න හොඳ නරක අනුව ක්‍රියාත්මක වෙන්න බොහොම පහසුයි. එතකොට එතනින් ඇති වෙන චර්යාත්මක පිරිසිදු බව. දිට්ටි විසුද්ධියත් එක්ක සීල විසුද්ධියත් ඇති වෙනවා. අනිත් පැත්තට යනකොට පුද්ගලයාට තමන්ට අවබෝධ වෙනව වැටහෙනව තේරෙනව මේ මේක කළ යුතුයි මේක නොකළ යුතුයි ආදී වශයෙන් දැන් තමන්ටම වැටහෙනවා. අර විපස්සනා ක්‍රමයේ සමත ක්‍රමයේ යටතේ සද්ධා මූලික වෙලා තමන්ටම හරියට වැටහීමක් නැහැ. නමුත් කල්‍යාණ මිත්‍රයා, ගුරුවරයා, වැඩිහිටිය, අම්මා තාත්තා දෙන උපදේශය අනුව සීලය සකස් කරගන්න. එතන ශ්‍රද්ධාවෙන් කරන වැඩ. අනිත් එක්කෙනා කෙරෙහි ශ්‍රද්ධාවෙන්, එයා කෙරෙහි තියෙන ගෞරවය නිසා, පිළිගැනීම නිසා, එයාව පිළිගන්න නිසා, එයා කියන නිසා කරන තත්ත්වයක්. මෙතෙන්දි දිට්ඨි විසුද්ධිය ඇති වුණාන් පස්සේ එහෙම නෙමෙයි. තමන්ම දැන් අවබෝධ කරගෙන තියෙනවා මේක හොඳයි මේක නරකයි මේක කළ යුත්තේ මේක නොකළ යුත්තේ ආදී වශයෙන්. එතකොටම පුද්ගලයා නොකළ යුත්තේ අතහැරලා දානවා, කළ යුත්තේ කරා. අන්න එතෙන්දී ඒක අනුපාදා පරිනිබ්බාණයට හේතු වෙනවා. ඒ කියන්නේ බොහෝ දුක්ඛ දෝමනස්යන්ගෙන් මිදීමට ඒක හේතු වෙනවා. ඊළඟට දිට්ඨි විසුද්ධියේ තවත් කොටසක්. ඔය හොඳ නරක අවබෝධ කර ගැනීමට එහා ගිහිල්ලා, ආචාර ධර්මීය පදනම අවබෝධ කර ගැනීමට එහා ගිහිල්ලා අපි කලින් සාකච්ඡා මාලාවේදීත් ඒක කිව්වා. මේ නාම රූප ධර්මවල යථා ස්වභාවය අවබෝධ කර ගැනීම නැත්තම් අපි ලෝකේ යථා ස්වභාවය අවබෝධ කර ගැනීම කියලා. ඒක අවබෝධ කර නොගත්තොත් ඒව එක්ක ඇලෙන්න ගැටෙන්න මුලා වෙන්න යනවා. කොච්චර සදාචාර සම්පන්න පුද්ගලයෙක් වුණත් හොඳ නරක අනුව ජීවත් වෙන කෙනෙක් වුණත් අර අනිත්‍ය අනාත්ම ආදී ගැඹුරු ධර්මතා ටික අවබෝධ කරගෙන නොතිබුණොත් රාග දෝෂ මෝහ ඇති වෙනවමයි. ඇලීම ගැටීම මුලාව සිද්ධ වෙනවා. ඇලීම ගැටීම මුලාවට හේතු වෙන්නේ මේ හොඳ නරක තේරුම් නොගැනීම කියන කාරණේ නෙමෙයි. අනිත්‍ය අනාත්ම ආදී ගැඹුරු ධර්මතා නොවැටහි ප්‍රධාන වශයෙන් හේතුය. ඒක නිසා මේ දිට්ටි විසුද්ධියේදී දැක්ම පිරිසිදු කර ගැනීමේ ක්‍රියාවලිය තුළ බුදුරජාණන් වහන්සේ අපේ දැක්ම තවත් ගැඹුරු තලයකට ගෙනියන. ඒ තමයි අර
මේ විශ්ව යථාර්ථය අවබෝධ කර ගැනීම මේ සියලු දේට පොදු ධර්මතා වටහා ගැනීම ඒකත් අපි සුතමේ ඥානයෙන් කල්යාණ මිත්‍රය ආශ්‍රය කරලා දැනටමත් අපට සුතමේ ඥානයක් තියෙනවා විශ්ව යථාර්ථය පිළිබඳ බුදුරජාන් වහන්සේ මේ අනිත්‍යයි කියන එක පැහැදිලි කරලා තියෙනවා අනාත්මයි කියන එක පැහැදිලි කරලා තියෙනවා විපරිණාමය පැහැදිලි කරලා තියෙනවා සමුදය වය පැහැදිලි කරලා තියෙනවා පටිච්ච සමුප්පන්නතාව පැහැදිලි කරලා තියෙනවා මේ වගේ දේවල්නේ විශ්ව යථාර්ථයට වැටෙන්නේ නියාම ධර්ම පැහැදිලි කරලා තියෙනවා කර්මය ඵලය අතර හේතුඵල සම්බන්ධතාවය පැහැදිලි කරලා තියෙනවා දැන් ඔය ටික සුතමය වශයෙන් තිබිලා මදි චින්තාමය වශයෙන් උත් අපි ඒක බලන්න අපි අර දහමට අනුව ඒක එහෙම වෙනවද මේ අනිත්‍යයි කියලා කියලා තියෙනවා වෙනස් වෙනවා කියලා ඕනෑම වෙලාවක ඕනෑම දෙයක් ඕනෑම තත්වයකට වෙනස් වෙන්න පුළුවන් ඒ භව්‍යතාව එය අනිත්‍යතාව හැටියට සුතමේ ඥානයක් තිබිලමද ඒක ඇත්තටම එහෙමද කියලා ටිකක් තමනුත් තමන්ගේ මනස මෙහෙවල බලන්න ඉතින් ඒකෙදි ආධාර කරගන්න ඕන ඔය ඇහැට පේන දේ කනට ඇහෙන දේ නාසයට දිවට කයට දැනෙන දේ ඒ ඇසුරින්නේ මේක කරන්න කියලා තියෙන්නේ අපිට ඒකේ ක්‍රමවේදය කල්යාණ මිත්‍රයා උගන්වලා තියෙනවානේ බුදුරජාණන් වහන්සේ නිය ඇහැට පේන දේට හොඳට සතිමත් වෙලා සිහිනුවන යොදලා බලන්න කියනවා එතන ඒ ඇහැට පේන දේ නිත්‍යද අනිත්‍යද මට ඇහැට මේ දැන් පේන දේ මේ දැන් ඇහෙන දේ මේ දැන් නාසයට දිවට කයට දැනෙන දේ නිත්‍ය ආකාරයෙන් එහි හැඩය වර්ණය ගන්ධය රසය ස්වરૂපයේ ස්වභාවයේ ගතිය ගුණය නිත්‍යව ස්ථිරව තියෙනවද වෙනස් නොවි කියලා ටිකක් තමනුත් මේක තමා තුලින් මේ කාර්ය ටිකක් හිතලා බලන්න වර්තමාන දෙයක් ඇසුරෙන් අතීතේ අද්දුටු දෙයක් ඇසුරෙන් මේක හිතලා බලන්න පුළුවන් ටිකක් මේ චින්තාමය ක්‍රියාවලියේදී අපි එහෙම පුරුදු වෙන්න ඕනේ ඇත්තරම මේ චින්තාමය ක්‍රියාවලියේදී ඒක තනියම කරන වැඩ එහෙම හිතලා බලන්න කියන්නේ දහමට අනුව අර කල්යාණ මිත්‍රය අපිට අපි කියපු දෙ නැත්නම් සුතමේ ඥානය පදනම් කරගෙන අපි චින්තාමය ඥානයේ යෙදෙන්න අපේ බුදුරජාණන් වහන්සේ මෙහෙම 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 කියලා තියෙනවා මේ මේ දේශනාවල මේ මේ දේවල් අපි අහලා තියෙනවා බුද්ධ දේශනා අහලා තියෙනවා මේවයි කියන්නේ මේ මේ දේවල් ඒක එහෙමද ඔය කියන දේ ලෝක ස්වභාවය තුළ අපිට දකින්න පුළුවන්ද මේ ඇහැට පේන දේ තුළ කනට ඇහෙන දේ නාසයට දිවට ගයට දැන් දේවල් තුළ ඔය කියන අනිත්‍ය ස්වභාවය දැකගත හැකිද තමා තුලින් බාහිර ලෝකයෙන් මේක දකින්න පුළුවන් මේ අනාත්ම ලක්ෂණය දැන් අපි සුතමේ ඥාණයෙන් අපි ඉගෙනගෙන තියෙන අනත්තා කියන්නේ මේක කියලා මේකයි කියලා අපි කැමති තාක් කැමති ආකාරයට කැමති විදිහට මේවා පවත්වා ගත නොහැකිය කියන කෙනේ අනත්ත කියන්නේ එතකොට අපි ටිකක් හිතලා බලනවා ඇත්ත වශයෙන් මෙහෙම බැරිද අපි කැමති දේවල් කැමති තාක් කැමති ආකාරයට කැමති විදිහට කැමති ප්‍රමාණයෙන් පවත්වා ගත හැකිද? එහෙම නැත්නම් අපි අකමැති දේවල් අකමැති දේවල් අපිට ඒ විදිහට සරුව සම්පූර්ණ වශයෙන් තුරන් කරලා බැහැර කරලා අයින් කරලා ඉවත් කරලා දුරු කරලා එහෙම ඉන්න පුළුවන්ද? එයා අපි ටිකක් හිතලා බලමු. හිතලා බලපුවම අන්න එතනත් අවබෝධය එනවා. අනත්ත සුතමේ ඥානයෙන් විතරක් නෙමෙයි. අනිච්ච අනත්ත දෙක චින්තාමය ඥානයනුත් තමන්ට වැටෙන්න පටන් ගන්න ඇත්ත තමයි. මගේ ජීවිතයට සම්බන්ධ මගේ අත්දැකීම් වලට අදාළව ගත්තොත් මෙන්න මේ දේවල් වෙනස් වුණා හිටිගම. මේ දේවල් මගේ කැමැත්ත අකමැත්තට අනුව හසුරවන්න පවත්වන්න බැරුව ගියා. බැරි වෙලා තියෙන්නේ දැන් තමයි. එතකොට චින්තාමය
පැත්තට ගියාම අපිට එතනත් අවබෝධයක් එනවා. තවදුරටත් භාවනාවේ පැත්තට තාල බලන්න. අපි මේ දේවල් එක්ක වැඩ කටයුතු කරද්දී ඒ දේවල් එහෙම වෙනස් වුණාම විපරිණාමයට පත් වුණාම අපි ඒ අත්දැකීමත් ගන්න ඒ මොහොතේම ගන්න. එහෙම නැත්නම් අපි බලනවා මේවා වෙනස් නොවී පවත්වා ගන්න යම් ප්‍රයත්නයක් දරලා බලන. ඕන්න මං මේක වෙනස් කරන්න නැතුව තියා ගන්න. වෙනස් නොවී පවත්වා ගන්න. පුළුවන්ද බැරිද කියලා බලන්න. එතකොට අත්දැකීමට හසු වෙන ප්‍රත්‍යක්ෂයක් වෙනවා. පැහැ තමයි මේක. මට ඕන හැටියට මං කැමති විදියට මං කැමති ආකාරයට මේක පවත්වා ගන්නවා මං අද ඉඳලා. කාලපරාසියක් දාගන්න. මේ වෙලාව ඉඳලා මේ වෙලාවට මං බලන ඇත්තටම පවත්වා ගන්න පුළුවන්ද? කැමති විදියට හෝ අකමැති විදියට. බලපුවාම ඒක ඇතුලේ සිහිනුවණින් ඉන්නකොට අපිට පේනවා මේ අනත්ත ලක්ෂණ, අනිච්ච ලක්ෂණ, විපරිණාමයේ වෙන ආකාරය, ඇති වෙලා පැවතිලා නැති වෙලා යන ආකාරය, මේ දේවල් හේතුඵල ධර්මානුකූලව සිදුවෙන ආකාරය අපටම වැටහෙනව අවබෝධ වෙනවා. එතකොට ওই විදිහට විශ්ව ආචාර ධර්මීය පදනමත් විශ්ව යථාර්ථය අපි පියවර තුනකින් අවබෝධ කරගන්න. සුතමය, චින්තාමය, භාවනාමය වශයෙන්. සුතමේ මට්ටමේදී පරතෝ ഘോഷයෙන් කල්යාණ මිත්‍රයාගේ දේශනා සාකච්ඡා ආශ්‍රයෙන් අපි ඒක ඉගෙන ගන්න. චින්තාමේ මට්ටමේ ඉඳලා අපේ වැඩක් වෙනවා ඒක. තමන් හොඳට දහම් ඒ ඇසු දහමට අනුව මෙනෙහි කරලා බලනවා. ඊළඟට භාවනාවේ මට්ටම කියලා කියන්නේ ක්‍රියාත්මක කරලා බලන. ඔය පියවර තුනේ ගියොත් අපේ දැක්ම පිරිසිදු වෙනවා යම් කිසි දෙයක් පිළිබඳව. ආචාර ධර්මීය පදන හොඳ නරක පින පව කුසලය කුසලය කළ යුත්තන කළ යුත්ත කියන දේ අපිට වැටහෙනවා. ඉතින් අපි හුඟක් වෙලාවට අපිට පේන්න තියෙන ලක්ෂණයක් තමයි ඔය පියවරවල අපි යන්නේ නැහැ. සුතමේ ඥානෙන් හුඟක් අය නතරයි. නතර වුණාම ලක්ෂණේ මොකද්ද? ඉතින් ආයිමත් අහන්න. ආයිමත් අහන්න. මේක හරිද සායින්නාස? මේක හරිද? මෙහෙම වෙන්න ඕනද? අපිට පේනවා ඉතින් එකම දේ 7-8 සැරේ අහලා තියෙනවා. ඉතින් එතනින් එහාට යන්නේ නැහැ. එතනින් එහාට යන්නේ නැහැ. දිට්ටි විසුද්ධිය ඇති වෙන්නේ. අර දැක්ම පිරිසිදු වෙන්නේ. දැක්ම පිරිසිදු නැති තැන විචිකිච්ඡාව වැඩ කරන්න පටන් ගන්න. මේක හරිද දන්නේ නැහැ, වැරදිද දන්නේ නැහැ. ඉතින් ආපහු කාට දෙන්නේ? ආපහු සුතමේ ඥානෙට යන්න වෙනවා. ආයෙමත් අහනවා. ඉතින් ආයෙමත් බණ පොත කියවන්න ඕන. ආයෙ සූත්‍රය කියවන්න ඕන. ආයෙ යටුවාව කියවන්න ඕන. ආයෙ බණ අහන්න ඕන. ආයෙ බණ පොත කියවන්න ඕන. ඉතින් ආයෙ කල්යාණ මිත්‍රයාට වද දෙන්න ඕන. ආයෙ අහනවා. මේක හරිද? මේක හරිද? මේක වැරදිද? ඇයි? ඊළඟ පියවරට යන්නේ. චින්තාමය භාවනාව පියවර දෙකට යන්නේ. ගියොත් කල්‍යාණ මිත්‍රයාගෙන් මිදෙනවා. ඊට පස්සේ තමන්ටම දිට්ටි විසුද්ධිය ඇති වෙනවා. දැක්ම හරි පිරිසිදු වෙනවා. හරි මේක මේකයි මේක හරි. මේක නිවැරදි. මේක තමයි කළ යුත්තේ. මේක තමයි නොකළ යුත්තේ. මේක තමයි ගත යුත්තේ. මේක තමයි හල යුත්තේ. පැහැදිලිද? ඒක නිසා අපි මේ දිට්ඨි විසුද්ධිය ඇති කර ගැනීමේදී ප්‍රධාන වශයෙන් ඔය පියවර තුන අපි හොඳට අවබෝධ කර ගන්න ඕන. සුතමය මට්ටමේදී බුද්ධ දේශනා අහලා කියවල බුද්ධ දේශනා කිව්වමත් ඉලක්ක වෙනෝ හරියටම මේ බුද්ධ දේශනා ගොඩාක් තිබුණාට හරියට අර දේ අර අර අපේ මූලික පරමාර්ථයට ඉලක්ක වෙලා තමයි නිතරම බණ අහන්න ඕන, බුද්ධ දේශනා ශ්‍රවණය කරන්න ඕන. මොකද්ද දුක? කුමක්ද දුක?
කියන එක අවබෝධ කරගන්න අදාළ බුද්ධ දේශනා ටිකයි කියවන්න. එහෙම බණක් අහන්න ඕන අපි. එහෙම බණ පොතක් කියවන්න. එතකොට සුතමේ ඥානය තුල අපේ මූලික පරමාර්ථයට අවශ්‍ය දැනුම අපිට ලැබෙන. මොකද්ද දුකට හේතුව? ඊට අදාළ බණක් ඇහෙන්න ඕන. ඊට අදාළ දේශනයක් ඇහෙන්න ඕන. ඊට අදාළ දහම් පොතපතක් කියවෙන්න ඕන. කුමක්ද දුකින් මිදීම? කුමක් දුකින් මිදීමේ මඟ? ඊට අදාළ සුතමේ ඥානයක් අපිට ලැබෙන්න ඕන. මේ සුතමේ ඥානය කිව්වම ඒක ඔය තුග ගණන් මේ ලබාගෙන වැඩක් නැහැ. ඒ තියෙන තරම් බණ ඇහිල්ල දැන් අපේ බෞද්ධ සමාජයේ ඉතින් එහෙම කරනවා. බණ අහනවා, බණ පොත් කියවනවා කෙලවරක් නැතුව. ඊට වැඩිය මේ මේ වැඩපිළිවෙලේ ඉස්සරහට යන අපි හරියට තෝරලා බේරලා අපේ ඉලක්කයට අදාළ බණ අහනවා. ඉලක්කයට අදාළ බණ කිව්වේ අර චතුරාර්ය සත්‍යයට අදාළ බණ ඇහෙන්න ඕනේ විතරයි. අපි බණ කියන්නත් පුරුදු වෙන්න ඕන අනිත් අය. ඕනම ප්‍රශ්නයක් ඒ හතරට දාගන්න පුළුවන් වෙනවා. මේ දුක කියන ප්‍රශ්නේ ඉලක්ක කරලා ඕනම දෙයක්, ඕනම කාරණයක්, ඕනම සංසිද්ධිය, ඕනම தත්ත්වයක් විශ්ලේෂණය කරන්න පුළුවන් වෙනවා. මෙන්න මේ දේ මෙහෙම කරොත් දුක පිණිස හේතු වෙනවා. මේ දේ මෙහෙම කරොත් මේ යහපත පිණිස හේතු වෙනවා. දැන් ඊයේ එක කල්යාණ මිත්‍රයෙක් මලගෙදරක ගිහින් ඇවිල්ලා මාත් එක්ක මේ විස්තරය කතා කරා. දැන් මලගෙදරක ගිහින් ඇවිල්ලා කතා කරන විස්තරේ අපේ ඉලක්කයට අරන් කතා කරොත් එහෙම දැන් මේ දවස්වල මලගෙවල් ලංකාවේ හරි ෂෝ සරල. ඉතින් ග්‍රාම නිලධාරී ආදී අයත් ඇවිල්ලා නිතර මහජන සෞඛ්‍ය පරීක්ෂකත් ඇවිල්ලා මලගෙදර පරීක්ෂා කරලා බලනවා නියමිත සෞඛ්‍ය පිළිවෙත් පිළිපදිනවාද. වැඩි පිරිස ගෙන්නන්න බෑ දුරස්ථභාවයේ තියාගෙන බොහොම ඉක්මනින් අවසන් කරලා. ඉතින් වෙනද මලගෙවල් වල තිබුණු දුක් ගොඩ දැන් නැහැ. ඇත්තටම අනවශ්‍ය දේවල් එතනත් අපි තෝරා බේරාගෙන තිබිලා නැහැ. එතන ඒ අවශ්‍ය දේ මොකද්ද අනවශ්‍ය දේ මොකද්ද කියලා නේ. එතකොට අපිට ඒ පිළිබඳ දිට්ඨිය සම්මා දිට්ඨියක් තිබිලා නැහැ. මේ අපි මැරෙනවනේ හැමෝම. මලගයක් වුණාම ඒ මැරිච්ච මිනිස්සයාට අවසන් කටයුතු කරලා ඒක මලකුණ බැහැර කිරීම අපි හැමෝම කරනවා. ඒ ක්‍රියාව ඇතුලේ කළ යුතු දේ මොනවද, නොකළ යුතු දේ මොනවද? වැඩිපුරම කරලා තියෙන බලපුවාම එතන නොකළ යුතු දේවල්. නොකළ යුතු දේවල්. දැන් වෙනත් හේතුවක් නිසා බලෙන් වගේ අර නොකළ යුතු දේවල් වලින් සෑහෙන ප්‍රමාණයක් ඉවත් කරලා තියෙනවා. අනවශ්‍ය තරම් සෙනග ගැවසෙන්න. මොකටද මලගෙවල් වල ওই තරම් සෙනග යන්නේ? ඔයි නිකන් යන. මරණානුස්සතිය වඩන්න යනවා නම් කමන්නේ නෑනේ. එහෙම යන්නේ නෑ. එතන මලගෙදර මැරිච්ච අයගේ ඥාතීන්ට ලොකු බරක් එක පැත්තකින්. එන තරමක් මේක ගංගාව වගේ කන්න බොන්න දෙන්නයි එන নানা ප්‍රකාර ප්‍රශ්න. වියදම් එහෙන් කෙලවරක් නෑ. අර මරණ දුකට අමතරව තවත් දුක් ගොඩක් එතන එකතු කරගෙන තියෙනවා. එතකොට අපි එහෙම ඒක දුක දුකෙන් මිදීම පැත්තට නෙමෙයි අපි එතන වැඩපිළිවෙල සංවිධානය කරගෙන තිබිලා තියෙන්නේ. තව දුක් වැඩි වෙන පැත්තට. සූදු ගෙලින්න, පූරුව ගහන්න, ඒවා මේවා කරන්න. নানা ප්‍රකාර දේවල්. ඒකද දැන් අපි මේක අවබෝධ කරගත්තම අපි ටිකක් හිතලා බැලුවොත්, චින්තාමය පැත්තට ගිහිල්ලා බැලුවොත් අපිට වැටහෙනවා ඇත්ත වශයෙන්ම මෙතන මේ දේවල් විතරයි අවශ්‍ය, මේ ටික අවශ්‍ය නැහැ. ඒක නිසා ඒක අයින් කරලා දා. අනවශ්‍ය දේ අයින් කරගන්න අපිටම පුළුවන්. අපි අර සුතමේ ඥානේ තියෙන දේ අපි ටිකක් හිතලා බලපුවාම මෙතනින් මේ ටික අයින් කරන්න පුළුවන්. මේ ටික අවශ්‍ය නැහැ. මෙන්න මේ ටික විතරයි අවශ්‍ය. මේ ටික දුකට හේතු වෙනවා. මේ ටික දුකට හේතු වෙන්නේ නැහැ. එහෙනම් දුකට හේතු වෙන ටික අයින් කරගන්න, දුකින් මිදීමට හේතු වෙන දේ කිට්ටු කරගන්න අපිට පුළුවන් වෙනවා. අන්න දිට්ඨි විසුද්ධිය ඇතිව.
අන්න දැක්ම නිවැරදිවම දැක්ම පිරිසිදුව. දැන් මම ඔය කිව්වේ එක සිද්ධියක් එක උදාහරණයක්. ඔය වගේ මේ ලෞකික දේවල් වල ලෞකික පැත්තේ දේවල් වල වුණත් සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතයේ වුණත් අපි ටිකක් මේ චින්තාමේ ඥානෙ යොදලා ටිකක් හිතලා බලලා දහමට අනුව හිතලා බලලා යෝනිසෝ මනසිකාර කරලා බැලුවොත් අපිට මේක පිරිසිදු කරගන්න පුළුවන් අපේ දැක්ම තව ටිකක් පිරිසිදු කරගන්න පුළුවන් ඊළඟට භාවනාමය කොටස ඒ කියන්නේ කරබැලීම අත්දැකීමට හසු කර ගැනීම භාවනාවේ තියෙන්නේ එතෙන්දිත් අපිට සෑහෙන කොටසක් අවබෝධ වෙනවා දැන් එතන මලගෙදර ගියායට වැටුණා ඇත්ත වශයෙන්ම මලගෙවල් කරන්න ඕන මෙහෙම තමයි කියන්නේ දවස් ගණන් තියාගෙන පරිසරයේ දූෂණය කරගෙන මිනිස්සු වෙහෙසටපත් වෙලා මේ මලමිනියක් තියාගෙන මොකද්ද මේ කරන්නේ මේ අනවශ්‍ය දේවල් ටිකක් කරලා එතන අනවශ්‍ය දුකක් පටලවාගෙන ගැටලු පටලවාගෙන තියෙන බව තේරේ අද්දකීමෙන්ම ප්‍රත්‍යක්ෂ ඥානයකුත් ලැබුණා එතන මලගෙදර ගිය කෙනාට තේරුණා ආ වෙනද මලගෙවල් කොහොමද දැන් මලගෙවල් කොහොමද එතකොට එතනම ප්‍රත්‍යක්ෂ වුණා කලින් අපේ මලගෙදර මීට වැඩිය දුක්ඛ දෝමනස්ස ප්‍රශ්න ගැටළු වියහියදන් කාලේ නාස්ති වීම වෙහෙස වැඩි මේක ඊටාම සරලයි ඒ ඔක්කොම දුක්ඛ දෝමනස්ස ටිකෙන් මිදිලා කියලා තේරුණා එතකොට කල්‍යාණ මිත්‍රයා මේක කියලා තිබුණා සුතමේ ඥානේ තිබුණා මෙන්න මේ ටික අතාරින්න මේ ටික ගන්න කියලා එහෙම නොගත්තේ අපිට අපේ දිට්ඨිය විසුද්ධි වෙලා තිබුණේ නැහැ දිට්ඨි විසුද්ධි ඇති වෙලා තිබුණේ නැහැ මේක මෙහෙමයි මේක මේ විදියයි කියලා හැබැයි අපි ඒක චින්තාමේ වශයෙන් ටිකක් හිතලා බලලා අත්දැකීමටත් හසු කරගත්තොත් අපිට ප්‍රත්‍යක්ෂ වෙනවා මෙන්න මේ දේ ගත යුත්තේ මේ දේ හල යුත්තේ කියලා භාවනාමය ඥානයක් අපිට ලැබෙනවා. භාවනාමය ඥානය කියන්නේ නිතරම එක්ස්පීරියන්ස් එක, අත්දැකීම. පසින්දුරන්ට සහ මනසට ගෝචර වෙලා තියෙනවා. ගෝචර වුණායින් පස්සේ අර සුතමේ ඥානේ තහවුරු වෙනවා. චින්තාමේ ඥානේ තහවුරු වෙනවා. එතකොට භාවනාමය ඥානෙන් වෙන්නේ තහවුරු වීම. ඒක හරිනම් හරි බවත්, වැරදිනම් වැරදි බවත් අනිත්‍ය බව අනාත්ම බව විපරිණාම බව සමුදේවයි මේව තහවුරු වීමක් වෙන්නේ භාවනාවේ. එතකොට තමන්ගේ දිට්ඨිය පිරිසුදුයි, දැක්ම පිරිසුදුයි. එතකොටම පුද්ගලයාගේ සිතුම් පැතුම් රටාවත් වෙනස් වෙනවා. මෙහිම තමයි මේ කල යුත්තේ. මේ මලගෙදර ගිහිල්ලා ආපු එක්කෙනාට එහෙමද මලගෙදරක් කරන්න ඕන මෙහිම. අපේ මලගෙදරදිත් අපි කරන්න ඕන මේ ටික තමයි. එතකොට සිතිවිල්ල වෙනස් වුණා සංකප්පේ සම්මා වුණා එයා කතා කරන්නේත් එතන ඉඳලා මේ විදිහට වාචා සම්මා වුණා කම්මන්ත එයාගේ ක්‍රියාවත් එහෙම ආජීව තමන්ගේ දිව්‍ය පැවැත්මත් මේ විදිහට ඒ තමන් අවබෝධ කරගත්ත වෙනසට ගැළපීලා යන විදිහට යන ඉතින් ඒ අදාළ අංශවල තිබුණු අර දුක්ඛ දෝමනස්ස එහෙම ක්‍රමයෙන් මගහැරිලා ගිලිහිලා යන ඔය විදිහට අපේ දිට්ටි විසුද්ධිය අපි ඇති කරගත යුතු දැක්ම අවබෝධයේ වැටහීම පිරිසිදු කරගන්නවා මේ අපේ ඉලක්කයට අදාළව මේක හරියට පැහැදිලි වෙලා තියෙනවා අපේ ඉලක්කය නිවනට අදාළව කල යුත්ත කුමක්ද නොකල යුත්ත කුමක්ද ගත යුත්ත කුමක්ද හල යුත්ත කුමක්ද භාවිත කළ යුතු කුමක්ද ප්‍රහාණය කළ යුතු කුමක්ද කියන පැහැදිලි දැක්මක් පැහැදිලි වැටහීමක් අපිට තියෙනවා. ඉතින් ඔය විදිහටයි අපි දිට්ඨි විසුද්ධිය ඇති කරගන්නේ. දැන් මේ දිට්ඨි විසුද්ධිය ගැන කතා කරන්නේ දිට්ඨි විසුද්ධිය ඇති කර ගැනීම සඳහා. අපි උත්සාහ කරන ඕන නිතරම ඔය පියවර තුනේ ගිහිල්ලා සුතමය, චින්තාමය, භාවනාමය සුතමේ කියන්නේ කල්යාණ මිත්‍රයාගෙන් මේක අසා දැනගෙන
ඒකත් හොඳට කරන්න ඕනේ. ඉතින් සිහිනුවණින් අහන්න ඕන. හුඟක් අය ඒක කරන්නෙත් නැහැනේ. මේ සුතමයි ඥානයේ සඳහා යම් දේශනාවක් කරනකොට නැත්තම් සූත්‍රයක් කියවනකොට බුද්ධ දේශනාවකට කන් දෙනකොට එතෙන්දී අර මූලික කුසලතා තුන ඇතුව කරන්න ඕන. සති සම්පජඤ්ඤ විරිය. මේක එක දිගට එක දිගට අහගෙන ඉන්න ඕනේ. ඒක හරි අමාරු වැඩක්. ඒකට තමයි විරිය. ඊළඟට සතිය තියෙන්න ඕන. මේක මේ අවදිමත් බවක් පවත්ව ගන්න ඕන මේ ශ්‍රවණය කරද්දී. විමසුම් නුවණක් යෙදිලා තියෙන්න ඕන ටිකක්. ඉතින් ඒ විදිහට ශ්‍රවණය කරොත් සුතමය ඥානයෙන් ගත හැකි කොටස ගන්න පුළුවන්. එතනින් විසුද්ධියටපත් වෙනවා සෑහෙන ප්‍රමාණයක්. අපි මේ බුද්ධ දේශනා ඇසීමෙන් ශ්‍රවණය කිරීමෙන් ඒ දේ සිද්ධ වෙනවා. ඊට පස්සේ අපි චින්තාමය පැත්තටත් ටිකක් ගෙනියන්න ඕන. බණ අහලා දහම් පොතපත කියවලා ඒක ටිකක් පැත්තකින් තියලා හිතන්නේ ඒක ඔස්සේ. බණ පොත කියවලා ඒක වහලා ටිකක් හිතන්නකෝ. ඒ කියන කාරණේ ඔස්සේ ඒ කාරණේ ඔහොම තියාගෙන ඒ කාරණේ නිර්ණායකයේ හැටියට තියාගෙන ඒක දැනුම හැටියට තියාගෙන ඒ ඔස්සේ හිතන ඒ කියලා තියෙන දේ එහෙමද වෙන්නේ ආදී වශයෙන්. එහෙම නැත්තම් භාවනා පැත්තට යනවා. ඒක කරලා බලන්න. දැන් සරල උදාහරණයක් අපි ගත්තොත් දැන් මේ සතිය දියුණු කර ගැනීමට අදාළව අපි සුතමේ ඥානෙ ලබා ගත්ත කියලා හිතමු. සතිය දියුණු කරන්න ඔන්න බුදුහාමුදුරුව කමඨහන් තුනක් කියලා දීලා තියෙනවා. ආනාපාන සති, ඉරියාපත සති, සම්පජඤ්ඤ සති කියලා. ඉතින් ඕක අපි බණකින් අහලා බණ පොතක් කියවලා ඔන්න අපි දන්නෝ සතිය දියුණු කරන්න මෙන්න මේ විදියට සරල ක්‍රියාවකට අවදි වෙන්න. මොකද සරල ක්‍රියාව ආනාපාන. ආනාපානයට අවදි වෙලා ඉන්න. ඒ කියන්නේ ආනාපානය ගැන සාවධාන වෙලා ඉන්න ටික වෙලාවක්. එතකොට අරමුණේ සතිමත් භාවය පවතිනවා. යම් අරමුණකට සතිය පවත් ගන්න පුළුවන් කියලා ඔන්න කියලා තියෙනවා. කොහෙද කියලා තියෙන්නේ? බණේ. සුතමේ ඥානේ තියෙනවා. ඒක සූත්‍රයේ තියෙනවා. අපි හිතලා බලන්න ඕනේ එහෙම වෙනවද? ඔය කියන දේ වෙනවද? කරලා බලන්න ඕනේ. මමත් වාඩි වෙලා මටත් ඔය කියන දේවල් තියෙනවනේ, හුස්ම තියෙනවනේ. හුස්මට අවධානය තියාගෙන ඉඳලා බලන්න ඕනේ. හුස්මේ රිද්මේ රටාව, තාලයේ ස්වභාවය වැටහෙනවද කියලා. එහි අනිත්‍ය අනාත්ම ස්වභාවය අවබෝධ වෙනවද කියලා කරලා බලන්න. ඒක තමයි භාවනා කියලා කියන්නේ, කර බැලීම. එතනම කරලා බලපුවාම ඇත්ත තමයි. ඔය දැනෙන්නේ හුස්ම, ඔය ඇතුල් වෙන හුස්ම, ඔය යන්නේ, ඔය පිට වෙන හුස්ම. එහි සීතල උෂ්ණ බව, රළු මුදු බව, දිගු කෙටි බව, බර බව, සැහැල්ලු බව, විටක ප්‍රකට වෙන විටක අප්‍රකට වෙන අන්න තේ අන්න දැන් අර අර සුතමයේ ඥානේ භාවනාවේ ඥානයකට පස්සේ හැරුණ දැන් අපි ගාක් වෙලාවට ඔය ආනාපාන සතියේන ගති ලක්ෂණ මේ හරියට විස්තර කරලා තියෙනවා. ගොඩාක් විස්තර කරලා තියෙනවා. ඉතින් පස්සම්බයං කාය සංකාරං කියන්නේ මොකද්ද සායින්න? දහස්වර කිය කරලා බලන්න. හුස්ම සංසිඳී යනවා කියන එක, හුස්ම ප්‍රකට වෙනවා අප්‍රකට වෙනවා කියන දේ ආනාපාන සතියේ තුලද ලැබෙන අත්දැකීමක්නේ. ඒක කරලා බලන්න ඕනනේ. කර බැලීම නැහැ. භාවනාවේ ඥානෙ එන්නේ නැහැ. එතකොට අර තවමත් ඉන්නේ විචිකිච්ඡා ගතිය. මේක වෙනවත් දන්නේ නැහැ. මොකද්ද ඒක කියලා ආය. ඒ නිසා අපේ මේ දිට්ඨිය දැක්ම හරියටම සුද්ධ කරගන්න, පිරිසිදු කරගන්න අපි ওই පියවර තුනේ යන්න ඕන.
සුතමේ ඥානෙන් නතර වෙලා බෑ. චින්තාමේ ටිකක් ඒ දහමට අනුව ඒ අසා දැනගත්ත අවබෝධ කරගත්ත දහමට අනුව හිතලා බලන්න ඕන. මනස මෙහෙම එතකොට අවබෝධයක් එනවා. දැන් අපේ සිරිතක් තියෙනවා. අපි උදෑසන නැගිටලා මේ චින්තාමේ කටයුත්තේ යෙදෙනවා. අපි සාමාන්‍යයෙන් උදෑසන 4ට ඇහැරෙනවා කොහොමද? ඉතින් පැයක් විතර මේ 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 භාවනාවේ කාර්ය මේ චින්තාමේ කාර්ය කරන ධර්ම මානසිකාරේ අපි අවබෝධ කරගෙන තියෙන දහම් කරුණු ඔස්සේ අපේ ජීවිත අධ්‍යක්ෂේ හැට කනට නාසයට දිවට කයට හමු වෙච්ච අමෝනු දේවල් ගැන හිතලා බලන්න. එතකොට අවබෝධයක් එනවා. වැටහීමක් එනවා. ඊට පස්සේ කර බලන්න. එතකොට තවත් මේක තහවුරු වෙනවා. හොඳ හොඳ බව නරක නරක බව කළ යුත්තු බව නොකළ යුත්තු බව තහවුරු වෙනවා. එතකොට මේ තහවුරු වීම තමයි දිට්ටි විසුද්ධි කියලා කියන්නේ. දැන් අපිට කවුරුවක්වත් කියන්න ඕනේ නැහැ මේක මෙහෙමයි මේක මේක නොකළ යුත්තු මේක කළ යුත්තු ආදී වශයෙන්. අපිට මේ පිළිබඳව පැහැදිලි අවබෝධයක් වැටහීමක් දැක්මක් තියෙනවා. ඒ අවබෝධය ඒ වැටහීම ඒ දැක්මටයි දිට්ටි කියලා. ඒක පිරිසිදු වෙලා තියෙනකොට ඒක හඳුන්වනවා සම්මා දිට්ටි කියලා. අපිරිසිදු වෙලා තියෙනකොට ඒක කියන මිච්ඡා දිට්ටි කියලා. නැත්නම් අවිජ්ජා කියලා. ඉතින් අපි මේ සප්ත විසුද්ධියෙන් තුන්වැනි විසුද්ධිය තුන් වෙන්නේ මේ දිට්ටි විසුද්ධිය. අපේ දැක්ම පිරිසිදු කර ගැනීම. හොඳයි මම මං හිතන්නේ සාකච්ඡාව ඊට වැඩිය දිගට ගෙනියන්න අවශ්‍ය කරන එකක් නැහැ. අපේ දැක්ම පිරිසිදු කර ගැනීමෙහිලා මේ මෙතන කෙරෙන දේ සාකච්ඡා උපකාරී වෙනවා. තමන්ට තියෙන ප්‍රශ්න ගැටලු ආදී දේවල් සාකච්ඡා කිරීම අපි හැම දහම් හමුවකම යම් කාල වේලාවක් ඒ සඳහා ගත කරනවා. ඒ ගත කරන්නේම මේ දික්ටි විසුද්ධිය සඳහා තියෙන ගැටලු ප්‍රශ්න ආදී දේවල් ඉදිරිපත් කරලා සාකච්ඡා කරලා එතකොට හැබැයි සුතමේ වශයෙන් තමයි පිරිසිදු වෙන්නේ මෙතෙන්දි. මේ සාකච්ඡා මණ්ඩපයේදී අපි ඔබ ප්‍රශ්නයක් ඇහුවොත් මම ඒකට පිළිතුරක් දුන්නොත් එහෙම නැත්නම් අපේ මේ මෙහි සිටින වෙනත් කල්යාණ මිත්‍රයෙක් ඒකට පැහැදිලි කිරීමක් කළොත් එයින් අප තුල ඇති වෙන විසුද්ධිය අර සුතමය මට්ටමින් සිද්ධ වෙන පිරිසිදු වීම. හැබැයි ඒක ඊට පස්සේ චින්තාමය භාවනාමය පැත්තට දාන්න ඕන. ගෙනියන්න ඕන. ඉදිරියක් තියෙනවා තව ඒකේ පීවර දෙකක් විතර. ඉතින් ඒක නිසා කොහොම වුණත් අපි මේ වගේ හමුවකදී මේ වගේ ධර්ම සාකච්ඡාවකදී අපි උත්සාහ කරනවා ප්‍රශ්න ගැටලු විචිකිච්ඡා නැත්නම් කංකා අපි ඒකට පාලි භාෂාවෙන් කියන්නේ නිකන් පැහැදිලි අවබෝධයක් නැති කරුණු ඉදිරිපත් කරන්න. ඒක ඉතින් කල්යාණ මිත්‍ර සමාජයකදී මේ වැඩේ කරන්නම ඕන. මේ ඒක සුතමේ ඥානේ ඒ සඳහා අපිට උපකාරී වෙනවා. අහන්නම ඕන විමසන්නම ඕන ඉතින් න්‍යායික දැනුම ඇති කරගන්නම ඕන මේක කොහොමද කොයි ආකාරයේද කොයි විදිහද වෙන්නේ මේක හරිද වැරදිද ආදී වශයෙන් ඒක තේරුම් ගන්න ඕන. ඒක නිසා අපි මේ ඉතිරි කාලය අපි යොදාගමු මේ සාකච්ඡාවට. මේ ධර්ම මාර්ගයේදී අපිට තියෙන ගැටලු ප්‍රශ්න ආදී දේවල් සාකච්ඡා කරන්න විමසන්න. හොඳයි මං හිතනවා ඒ සඳහා කාලය ගැනීම සුදුසුයි කියලා. ඇහෙනවා කියන්න. අපිට ඇහෙනවා කියන්න. ස්වාමීන් වහන්ස අනුසය කෙලෙස් ධර්ම නැත්තම් විඥාණය පිහිටන්නේ නැද්ද?
අනුසය කෙලෙස් ධර්ම නැතිනම් ඔව් විඥාණය ඔය කියන යම්කිසි දෙයක පිහිටන්නේ නැහැ. ඔය එක හරි. මට කෙටි උත්තරේ කියන්න පුළුවන් නැද්ද කියලා ඇහුවේ ඕ කියලා. එතකොට යමක් අපි මේ පිහිටනවා විඥානෙ පිහිටනවා කියන එකේ අදහස යමක් තණ්හා මාන දිට්ඨි වශයෙන් ගැනීමනේ. එතකොට ඒ තණ්හා වුණොත් හිත ඒකෙ පිහිටනවා. හිත ඒක තණ්හාවෙන් අල්ලගන්න. නැත්තම් මානෙන් අල්ලගන්න, දිට්ඨියෙන් අල්ලගන්න. ඒ අල්ලා ගැනීම නැත්තම් උපාදාන කිරීම, ඒ නැත්තම් එහි පිහිටීම කියලා ඔය පතිට්ඨිත කියන වචනේ යෙදිලා තියෙන්නේ. පතිට්ඨිත විඥාන. යමක පිහිටනවා කියලා. පිහිටන්නේ එහි යථා ස්වභාවය තේරුනේ නැති වුනාම එය කෙරෙහි තණ්හාවෙන් එය අල්ලගන්න. එහෙම නැත්තම් මානෙන් අල්ලගන්න, එහෙම නැත්තම් දිට්ඨියෙන් අල්ලගන්න. ඔය විදිහට යමක හිත පිහිටනවා කියලා කියන්නේ ඔය රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ, ධම්ම ඔය හයෙන් එකක තමයි පිහිටන්නේ. නේ එහෙම නැත්තම් තවත් විදිහකින් කිව්වොත් නාම රූපේ. නාම රූපේ තමයි විඥානේ පිහිටන්නේ. එතකොට නාම රූපේ කියන්නේ අපි විග්‍රහ කරොත් හයට බෙදෙනවා. රූප වේදනා පහට බෙදෙනවා. රූප වේදනා සංඥා සංකාර විඥාන ස්කන්ධ වශයෙන් බෙදුවොත්. එනද නාම රූප වශයෙන් බෙදුවොත් රූප වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර නාම ඔය විදිහට තවත් ඕව විග්‍රහ කරොත් දැන් වේදනා සුඛ වේදනා දුක්ඛ වේදනා අදුක්ඛම සුඛ වේදනා. දැන් ඒ වගේ පොඩි එකක් ඔතෙන්දී ඉදිරියට ගත්තොත් දැන් සුඛ වේදනාවේ යථා ස්වභාවය අවබෝධ නොවී තිබුණොත් විඥානේ සුඛ වේදනාවේ පිහිටනවා. ඒක පිහිටනවානේ. මොකද්ද පිහිටනවා කියන්නේ? සුඛ වේදනාවම අල්ලගන්න. ඒකම ඕන, ඒකම නැතුව බෑ, ඒකම ඕන, ඒකම වැඩි කරගන්න ඕන. ඒකේ සුඛ වේදනාවේ මට්ටමින්ම තියෙන්න ඕන. ඒක වෙනස් වෙන්න බෑ. ඔන්න අල්ලගත්තා. ඔන්න පිහිටියා. විඥානේ ඒක. ඒක බදාගත්තා. එහෙ නැත්නම් දුක් වේදනාව බදාගන්න, අල්ලගන්න. ඒක පිහිටනවා. හැබැයි ඒක යථා ස්වභාවයේ වැටහුණොත්, යථා ස්වභාවයේ තේරුණොත් විඥානයේ පිහිටන්නේ නැහැ. විඥානය කියන්නේ අර විජානනේ, පරිජානනේ, අභිජානනේ දක්වා මේක වර්ධනය වුණොත්. නිකන් දන්නවා නෙමෙයි, නිකන් දන්නවා සාමාන්‍ය දැනීම මට්ටම නෙමෙයි. අර දිට්ඨිය හොඳටම විසුද්ධි පිරිසිදු වෙනවා. මේක මෙහෙමයි. මේක සුඛ වේදනාව තමයි. නමුත් ඒක අනිත්‍යයි, අනාත්මයි. හේතුඵල ධර්මානුකූලව තමයි සුඛ වේදනාව ඇති වෙන්නේ. ඒක ටික වෙලාවක් ටික කාලයක් තිබිලා හේතුඵල ධර්මයට අනුව ඒක ඇති වෙලා නැති වෙලා යනවා කියන ඒ ගැඹුරු අවබෝධයට ආවනම් සුඛ වේදනාව අල්ල බදා ගන්නෙ නැහැ. සුඛ වේදනාවේ විඥානේ පිහිටන්නේ නැහැ. තවත් උදාහරණයක් ගමු. රූප ගමු. රූපේ හිත පිහිටන්නේ නැහැ. රූපේ යථා ස්වභාවය අවබෝධ වුණා. මේ රූපය මේ විදිහට මේ ආකාරයේ මෙසේ විය යුතුයි, මෙසේ නොවිය යුතුයි ආදී වශයෙන් කියලා ඒ එහෙම වෙන්නේ අර මේක අල්ලගත්තමනේ, ඒක පිහිටියමනේ හිත. පිහිටන්නේ නැහැ එහි යථා ස්වභාවය අවබෝධ වුණොත්. ඒ කියන්නේ දිට්ඨිය හොඳටම පිරිසිදු වුණොත් රූපය පිළිබඳ රූපේ යථා ස්වභාවය මේකයි. ඒකෙදී අර සුතමේ වශයෙන් බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරලා තියෙන්න පුළුවන් රූපය මෙහිමයි කියලා. ඒ සුතමේ ඥානය අපි චින්තාමේ ඥානයටත් දාලා බලන්න ඕන. ඔය කියන විදිහට රූපය ඇත්තද, ඔහොම අනිත්‍යද, අනාත්මද, වෙනස් වෙන එකක්ද, ක්‍රමයෙන් වෙනස් වෙන එකක්ද, ඇති වෙලා නැති වෙලා යන එකක්ද කියලා අපි චින්තාමේ පැත්තට දාලා බලන්න. දාලා බලපුවම අපිට රූපයේ යථා ස්වභාවය තව ටික ප්‍රකට වෙනවා, වැටහෙනවා. තව භාවනාවටත් දාලා බලන්න. රූපය, රූප ධර්ම ඇහැට පේන වෙලාවේ, කනට ඇහෙන වෙලාවේ, නාසයට, දිවට, කයට දැනෙන වෙලාවේ, මනසට වැටහෙන වෙලාවේ, අත් විඳින වෙලාවේ ඒක ගැන හොඳට ගැඹුරු සතිය පවත්වලා බැලුවොත් අර රූපං අනිච්ඡං කියපු කාරණේ අපිට ප්‍රත්‍යක්ෂ වෙනව කොතෙන්දද?
දැන් රූපං අනිච්චං කියන දේශනාව සුතමේ ඥානය. රූපය අත්විඳින වෙලාවේ ඒකේ සිහිනුවන යොදලා බලපුවම මේක වෙනස් වෙනවා කියන එක අපේ අත්දැකීමට හසු වෙනවා. එතකොට තියෙන්නේ භාවනාමය ඥානය. එතකොට රූපේ හිත පිහිටන්නේ නැහැ. මේක බදන්න දෙයක් නැහැ. මේක අල්ලගන්න දෙයක් නැහැ. මේකට ආඩම්බර වෙන්න හරි මේකට දුක් වෙන්න හරි දෙයක් නැහැ. මේකේ හැටි මෙහෙමයි. අමන්ට ප්‍රත්‍යක්ෂයි. එතකොට විඥානේ රූප ධර්මයේ පිහිටන්නේ නැහැ. විඥානේ අනිසිත ගතියක් පෙන්නනවා. විඥානේ දැන් අර ලෞකික වශයෙන් ඒ විඥානේ ඒක අල්ලන්නේ නැහැ. ඒක මේ තණ්හා මාන දිත්‍ති කරන්නේ නැහැ. මොකද ඒක යථා ස්වභාවය තේරුණා. ඉතින් විඥා ඔය අනුසේ වශයෙන් උත් එතකොට ක්ලේශය ගිහිල්ලානේ. දැන් ඔබතුමීගේ ප්‍රශ්නය ආවේ අනුසේ කෙලස් නැති වුණාම විඥානේ පිහිටන්නේ නැද්ද කියලා. නැහැ. ඔව් මම උත්තරේ දුන්නේ කෙටි පිළිතුර ඔව් කියලා. දිගු පිළිතුර තුළින් මේක අනිත් අයටත් ප්‍රත්‍යක්ෂ වෙන්නේ නැති. එන්නේ බෑම්දරනේ. ඔව්. අපි රූපය දකුණු මොහොතේම ඒ රූපය ගැන රූපය ඇත්ත ඒ කියන්නේ රූපය වෙනස් වෙනවා. එහෙම මේ රූපය ඇවිල්ලා තියෙන්නේ පතර ආපෝතේක බලේ වායෝ වෙන මහා සතර මහා භූත. ඉතින් එහෙම කියලා අපිට අර රූපයට සමස්තමින් වටිනාකමක් නොදෙන තත්ත්වයක අපේ හිතපත් වෙනවා. එහෙම පත් වෙන කොට එතනදිම ඔව් හරි මම ඕ කියලා තමයි මට කියන්න වෙන්නේ. මේ ඔව් ඒ විදිහට මේක ප්‍රත්‍යක්ෂ නම් ඒකට එහෙම වටිනාකමක් දීම වටිනාකමක් කියන්නේ අර අපි ওই ලෞකික වශයෙන් දෙන අගයන් ආඩම්බරයන් වටිනාකම්නේ. ඔව් අපිට වැටහෙනවා මේක අනිත්‍ය අනාත්ම දෙයක්. ඒක නිසා මේකට අපි අර නිකන් අවිද්‍යාව තියෙන කාලේ දීපු වටිනාකම්නේ ඒක අයින් වෙලා. ඔව්. ඔව්. එතකොටම අර ඒක ඔබතුමිය කියන කාරණේ වෙනවා. එතකොට ඒක ඈ අනුසය කියලා ඉතුරු වෙන්න දෙයක් නැති වෙනවා. ඔව් දැන් අර ගියේ විපස්සනාවනේ අර ධාතු වශයෙන් බැලුවේ ඒ විපස්සනාවනේ එතන තියෙන්නේ. ඔව්. එතකොට විපස්සනාවට ගිහිල්ලා බලපුවාම මේකේ අර ඇත්තම தત્ත්වය පැහැදිලි වෙනවනේ. මේක සතර මහා භූත වලින් සකස් වෙලා තියෙන්නේ. සතර මහා භූතත් අනිත්‍යයි අනාත්මයි කියලා පේනවනේ. දැන් පටවි කියලා කොටහක් මේ රූපකායේ තිබුණට පටවි හයිය කොටහක් තියෙනවනේ. දත් හරි නිය පොතු හරි ඇට හරි මොන හරි කියලා ඔලු කට හරි මොන හරි තියෙනවනේ. හැබැයි මේ පටවිත් අනිත්‍ය බව අපිට ප්‍රකට වෙනවා. වැටහෙනවා. එතකොට මේවට දීපු අගයන් ආඩම්බරය. අපි සරල උදාහරණයක් ගමු. අපි ඔය දත් ටිකට දෙන අගේ ආඩම්බරය බලන්නකෝ දත් සෙට් එකට. නේද? එතකොට දැන් ඒක අපි සාමාන්‍යයෙන් දත් ටික පිරිසිදුව තියාගන්න එක වෙනම දෙයක්. නමුත් ඕක ගැන නිත්‍ය සංඥාවක් තියාගෙනනේ වැඩ කරන්නේ හුඟක් අය. නමුත් අපිට මේක තේරුණොත් මේ පඨවි කොටස ශරීරයේ තියෙන මේක මේ ශරීරයේ සකස් වෙලා තියෙන ධාතු හතරෙන් එකක් මේ පඨවි. පඨවි ගතිය ඇටවල දත්වල නියපොතුවල ආදී නොඑක් තැන්වල තියෙනවා. නමුත් මේ පඨවි ස්වභාවයත් අනිත්‍යයි කියලා වැටහුණොත් ඔබතුමී කියන විදිහට අර මේකට දීලා තියෙන වටිනාකම ලෞකික වටිනාකම අගේ ආඩම්බරය අයින් වෙලා යනවනේ. එතකොට අපි තමන්ගේ දත් සෙට් එක හොඳ ලස්සනයි හැඩයි අනිත් එක්කෙනාගේ ගණන් එහෙම නෑ. ඒ මොකුත් අගයන් ආඩම්බරයන් මෙතෙන්ට අදාළ වෙන්නේ නැතුව යන. අනුසේ වශයෙන් ඕවා තියෙන්න පුළුවන්නේ නේ. අනිත් සම්මහන්තු
අපි ඒක දැන් අපේ දත් හැමදාම ලස්සනට සිදුවේ විස්තරීම කියලා අපි දැඩිසේ බලාපොරොත්තු වුණොත් මේක ඒක කියන්නේ නැහැ මේ විදිහට අනිම බලාපොරොත්තු වුණොත් නේද අපිට දුකේන්නේ ඔව් දැන් එහෙම බලාපොරොත්තු වෙන්නේ නැහනේ අර යථා ස්වභාවයේ තේරුණාම ඔව් බලාපොරොත්තු වුණොත් තමයි දුක එන්නේ මොකද එහෙම තියෙන්නේ නැහනේ අපේ බලාපොරොත්තුවක් තියෙනවා නමුත් එහෙම වෙන්නේ නැහැ අර ઈચ્છා භංගයක් වෙනවනේ එතන යම් පිච්ඡන්න ලබති තම්පි දුක්ඛං කිවි යෝගනේ ඔබතුමී පැහැදිලි කරන දේ දත්තික මෙහෙම වෙන්න ඕනේ කියලා බලාපොරොත්තුවක් තියාගෙන හිටියොත් ඒක වෙන්නේ නැහැ ඒක වෙනස් වෙනවා එතකොට දුක එනවා හැබැයි අපි විදර්ශනාවට ගිහිල්ලා අර විදියට ධාතු මනසිකාරයෙන් ගිහිල්ලා බැලුවොත් එහෙම අපිට පේනවා මේ දත්වල තියෙන ඔය ශක්තිමත් ගතිය හැඩට තියෙන ගතිය සුද රෝ එක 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 පිළිවෙලට ගන්නට හැඩේට තියෙන ස්වභාවය වෙනස් වෙනවා කියලා එහෙනම් අපි අර මෙසේ මෙසේ විය යුතුයි කියන අදහස ඒ අනුසේ වශයෙන් තියෙන අදහස අයින් වෙලා යනවා නේද හරි එහෙනම් ඔබතුමී කියපු කාරණේ එතන සනාථ වෙනවා එහෙනම් මේ මයික් එක කිට්ටු කරලා කතා කරන්න වෙනවා අපිට එච්චරම පැහැදිලි නෑ මේ මහත්මීන් දෙපලක් ඉදිරිපත් කරපු ප්‍රශ්න දෙක එකම මට මේ මගේ ප්‍රශ්නයක් අහන්න කියලා හිතුණා මේ අපි දැන් කතා කරමින් සිටින්නේ මේ ditthi visuddhi කොටස් එතකොට මේ සුතමය චින්තාමය භාවනාමය තත්වයට අපි ආවයින් පස්සේ අපි හැබැයි එදිනෙදා ජීවිතේ පරිහරණය වෙද්දී සුඛ වේදනා දුක්ඛ වේදනා අදුක්කම තත්ත්වයන් අපිට හොඳට පැහැදිලිව පේනවා. අපි වැඩ කටයුතු වලදී ඉස්සර යදීදී අපිට මේ අවුව වැස්ස අපේ ඇඟට වෙන හානි පිළිබඳව අපිට දුකක් තිබුණා. දැන් ඒව අපිට පේනෙන්න පටන් ගන්නවා. එතකොට මේ ඒ ස්වභාවයන් දැන් අපි ditthi visuddhiye යම් මට්ටමකට ඇවිල්ලා ගුණත් අපි ළඟ අනුශේ වශයෙන් යම් ප්‍රමාණයක මේ යම් කොටස් තියෙනවා නමුත් මගේ ප්‍රශ්නය අපි භාවනාවේ පැත්තට ආවම අපි භාවනාව පුහුණු කරන්න පටන් ගත්තාම අධික ලෙස මහන්සියලා ඉන්න අවස්ථාවල් වලදී හෝ ඒ වගේ අවස්ථාවල් වලදී හෝ අපි අධික ප්‍රශ්න තත්ත්වයන් වල ඉන්න අවස්ථාවලදී අපේ මේ හිත ගොඩක් කාලවට එක තැනකට ගන්න අමාරුයි. ඒ අවස්ථාවල් වලදී අපි කොහොමද මේ භාවනාවට සිත යොමු කරගන්න පරිසරය සහ සිත යම් මට්ටමකට හදාගන්න ඒ කියන්නේ අපිට තියෙන බාහිර සම්බන්ධකම් අඩු කරන්න ඕන අපිට තියෙන අපිට අවශ්‍ය පරිසරය වෙනස් කරගන්න ඕන නේද කියලායි මගේ පැනය. තේරුම් ගන්න. ඔව් ඒක හරි. මේ කියන්නේ එදිනෙදා සාමාන්‍ය ජීවිතයේ වැඩ කටයුතු වලින් තරමක් දුරට ඔය වික්ෂිප්ත ගතියක් පවතින අවස්ථා තියෙනවා. නිකන් කලබලකාරී ගතියක්, නොසන්සුන් ගතියක්, ඒ වගේ අවස්ථාවක් තියෙනවා. එතකොට අර ටිකක් චින්තාමය භාවනාමය පැත්තට යන්න සුතමේ ඥානෙ තිබුණත් ඒ පැත්තට යන්න ටිකක් නොහැකියාවක් වගේ තියෙනවා. ඉතින් ඒක නිසා තමයි අපි ওই චින්තාමය භාවනාමය පැත්තට යන්න මුලදී විවේක ස්ථාන ඇසුරු කරන්නේ. විවේක කාලයන් හදාගන්නේ ඒ නිසයි. ඒක අවශ්‍යයි. හුදකලා වීම, විවේක වීම හරි වැදගත් දෙයක්, අත්‍යවශ්‍ය දෙයක් ඒක. බුදුරජාණන් වහන්සේ නිතර කියනවා ඒතානි භික්කවේ අරඤ්ඤානි, ඒතානි ශුඤ්ඤාගාරානි, ඒතානි රුක්කමූලානි, ජහායත භික්කවේ මාපමාදත්ත, මාව පච්චා විප්පටිසාරිනෝ අහුවත්ත, අයංගෝ මම අනුශාසනී කියලා. මේ එතන කියන්නේ ඔය තියෙන විවේක තැන් වලට යන්න හුදකලා වෙන්න ඔය තරම්ම මිනිස්සු ASCII ගැවසීගෙන කරේ අත දාගෙන මේ එහෙම ඉන්න අවශ්‍ය නැහැ. පොඩ්ඩක් ඔය මිනිස්යන්ගෙන් පොඩ්ඩක් අයින් වෙලා ඉන්න දවසකට පැයක්මාරක්වත් කවුරුත් එහෙම ඉන්නවට එපා කියන්නේ නැහැ. තහංචි දාන්නේ නැහැ. gedara dore tamange supurudu vasasthane unath shunyagaryayak karaganna avasthawa tiyena.
එහෙම බැරි නම් එවැනි විවේක ස්ථානයකට ගිහිල්ලා එහෙම ඉන්න පුරුදු වෙන. එතෙන් දැන අර චින්තාමය පැත්තට හිත ගන්න පුළුවන්. ඒ වගේම භාවනාමය කටයුත්තට හිත ගන්න පුළුවන්. තනි වුණාම, හුදකලා වුණාම ඒක ලේසි ඒ පියවරට එන්න. ඉතින් ඒක නිසා ඔය කියන විදිහට කලබලකාරී, වෙහෙසකාරී වාතාවරණයක වටපිටාවක හිත මේ අපේ ගත හිත පවතිනවා වෙන්න පුළුවන්. එහෙම අවස්ථා තියෙනවා අපි හැමෝටම. ඒකත් හේතුඵල ධර්මානුකූලව අවබෝධ කරගන්න ඕන. එහෙම අවස්ථාවක චින්තාමය භාවනාමය පැත්තට යාගන්න අපහසු වෙන්න පුළුවන්. අර සුතමයේ ඥානේ තිබුණා. ඉතින් ඒක නිසායි බුදුරජාණන් වහන්සේත් අපට විවේක වෙන්න, හුදකලා වෙන්න කියලා මතක් කරේ. මම අර පෙරේදත් මතක් කළේ මේ චිත්තානුපස්සනාව වඩන්න වෙලාවේ නැත්තම් හිත දිහා බලන අවස්ථාවේ. ඉතින් අපිට පුළුවන් පොඩ්ඩක් ඒ වගේ විවේක තැනකට, විවේක ස්ථානයකට පොඩ්ඩක් ගිහිල්ලා එහෙම විවේකයක් හදාගන්න. ඉතින් අපේ කාලසටහන් ඔක්කොම වැඩවලින්ම පුරවන්න ඕනේ නැහැනේ. නේද? කාලසටහනේ දැන් යෝගියෙක්ගේ කාලසටහනේ ඔක්කොම වැඩ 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 ගමන් බිමන් ගමන් බිමන් යුතුකම් යුතුකම් වගකීම් වගකීම් රාජකාරී ජොබ් එක ඕවම ඕවයින්ම පිරලා තියෙන්න බෑ භාවනා යෝගියෙක්ගේ කාලසටහන. ඉතින් එයාගේ මේ කාලසටහනේ විවේක, ඒ කියන්නේ අරඤ්‍යගත රොක්ක මූලගත ශුන්‍යාගාරගත කාලචේදක් තියෙනවා. කවුරුවත් ආශ්‍රය නොකරන, කවුරුවත් එක සම්බන්ධතා නොපවත්වන, හුදෙකලා විවේකීව ගත කරන කාලචේද තියෙනවා. ඒ එහෙම තියෙනවනම් අපිට ඔය අපේ චින්තාමය සහ භාවනාමය කොටසට යන්න ලොකු අත්වලක් මගක් එතන විවර වෙනවා. මම හිතන්නේ ඒක බොහොම වැදගත් කාරණයක්. හැමෝම මේ හුදකලා භාවය විවේකයේ අත්විඳින්න විවේක ස්ථානවලට ගිහිල්ලා ඒ ස්ථානවල විවේකයෙන් ගත කරන්න හුරු පුරුදු වෙනවා. සමහරුන්ට විවේක ස්ථානවලට හොයා ගන්නත් පුළුවන්. ඒ තැන්වලට යන්නත් පුළුවන්. හැබැයි විවේකයේ අත්විඳින්න බෑ. අපිටත් ඒක මුල් කාලේ මටත් ඒක තිබුණා. විවේක ස්ථානයකට ගියාට මොකද විවේකයේ අත්විඳින්න බෑ. එතන ශරීරය ගිහිල්ලා විවේක ස්ථානයක තියාගෙන හිටියට මනස ගැළවිලා නැහැ. මනස අර තමන් හිටපු තැන්වලමයි. ඒව ගැන කල්පනා කරනවා, ඒව ගැන හිතනවා, විමසනවා. ඒක නිසා විවේකය අත්විඳින්න හුරු පුරුදු වීමත්, ඒ විවේකය හදා ගැනීමත් ටිකක් ආයාසයෙන් කරන්න ඕන වැඩක්. දැන් මම හුරු පුරුදු වෙලා තිබුණු ක්‍රමේ මම අර භාවනා ප්‍රවේශයේ පොතේ කියලා තියෙනවා. ඒව ප්‍රායෝගිකයි. සාමාන්‍යයෙන් ඒ විවේකයෙන් ගත කරන දවස හෝ කාලඡේදයට අදාළව යම් කිසි වැඩක්, කාර්යයක්, කටයුත්තක් තියෙනවා නම් ඒක කල්තිය අවසන් කරනවා. දැන් එතකොට ඒ කාලඡේදයට වැඩ නැහැ. පුද්ගල සම්බන්ධතා නැහැ. එහෙම නැත්නම් ඒ වැඩේ පස්සට දානවා, කල් දානවා. එහෙමත් නැත්නම් වෙන කෙනෙකුට පවරනවා. එහෙමත් නැත්නම් කැන්සල් කරලා දාන, අහෝසි කරලා දාන. මේ අධ්‍යාත්මික කටයුතු වෙනුවෙන් ලෞකික වැඩ අහෝසි කරන එක වැරද්දක් නැහැ. සමහරු නම් ඒවා කල් දානවට එහෙම කැමති නැහැ. නිකන් ලෞකික පැත්තෙන් බලපුවහම කියන්නේ වැඩ කල් දාන එක, වැඩ අත්හැර දැමීම සුදුසු නැහැ කියලා. මේ පැත්තේ යන අපි අධ්‍යාත්මික කටයුතු සඳහා ලෞකික වැඩ පස්සට දානවා. විතරක් නෙමෙයි ලෞකික වැඩ කැන්සල් කරලා දානවා, අහෝසිම කරලා දානවා. ඒක කරන්නෙම නැහැ. එහෙම තියෙන. ඊළඟට වැඩ ප්‍රමුඛතා ගත කරගන්නවා අපි. අපිට වැඩ 100ක් තියෙනවා නම් ඇත්තටම මේ 100ම කරන්න ඕනද? 100 නෙමෙයි 1000ක් වුණත් තියෙන පුළුවන්. නමුත් මේ ධර්ම මාර්ගය යනකොට විවේකය හදාගන්න ඇත්තු හොඳට කල්පනා කරලා හොඳට චින්තාමය පැත්තට දාලා බලන්න ඕන. තමන්ගේ වැඩ ලයිස්තුව
මට මහා ලොකු වැඩ ලැයිස්තුවක් තියෙනවා කියලා කියන එක මහා ලේක කට්ටිය හිතන්නේ ලොකු ආඩම්බරයට කියවන්නේ හුඟක් අය. මම මෙච්චර වැඩ තියෙනවා මට මෙච්චර වැඩ තියෙනවා මෙච්චර වැඩ කරනවා කියලා. ඉස්සර අපිත් එහෙම තමයි ඔය අපේ වැඩ ලැයිස්තුව කියවන්නේ මහා ආඩම්බරේ. හැබැයි දැන් පේනෝ ධර්ම මාර්ගයේ යනකොට මේ වැඩ ලැයිස්තුව ලොකු වැඩ ලැයිස්තුවක් තියෙනවා කියලා කියන්නේ මේ ධර්ම මාර්ගේ යන්නේ නැහැ කියන්නේ. එව්වා ප්‍රමුඛතාගත කරලා ඒ ප්‍රමුඛතාවෙන් අඩු වැඩ කපලා කපා හරින්න ඕන. ප්‍රමුඛතාගත කිරීමේදී ලෞකික වැඩ නෙමෙයි ප්‍රමුඛ වෙන්නේ ආධ්‍යාත්මික වැඩ. ලෞකික වැඩවලත් අත්‍යවශ්‍ය නොවන වැඩ තියෙනවා. ඔය වැඩකට නැති බහුබූත විකාර වැඩ, අනවශ්‍ය සම්බන්ධතා, අනවශ්‍ය වැඩ. එව්වා කපා හරින්න. කපහැරලා අපේ ප්‍රමුඛතා ලයිස්තුවේ තියෙන්නේ මුලට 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 තියෙන ආධ්‍යාත්මික වැඩ කටයුතු. එතකොට අපේ වැඩ ලයිස්තුවත් පුංචි වෙනවා. වැඩිය වැඩ නැහැ. අප්පකිච්චෝ කියලා කිව්වේ කරණීයත සූත්‍රයේ. අප්පකිච්චෝ වෙනවා. ලෞකික වැඩ හරි අඩුයි. ආධ්‍යාත්මික වැඩ පැත්තේ වැඩ ටික ඒ පැත්තේ වැඩ වැඩි වෙන්නේ නැහැ. ඒ පැත්තේ වැඩ ක්‍රමානුකූලව යනවා. ඔතන විවේකයේ තියෙන හුඟක් අයට ලෞකික වැඩවලින් සම්පූර්ණ ජීවිතේ නිකන් අවුල් වෙලා යනවා, ජෑම් වෙලා යනවා. මේ ඉතින් පොටක් බේර ගන්න බැරුව ඒකෙන් තැවි තැවි ඉන්නමත් සෑහෙන කාලයක් ගත වෙලා යනවා. සෑහෙන කාලයක් ගත වෙලා යනවා. එහෙම නැතුව මේ විවේකය කියන දේ හරිම වැදගත්. ඒකේ කියන්නේ කාය විවේක, චිත්ත විවේක, උපදී විවේක වශයෙන් මේ ඝනයා කෙරෙන් මේ පිරිස කෙරෙන් ජනයා කෙරෙන් දුරස් වී සිටේ. අයින් වෙලා ඉන්නේ. ලොකු සහනයක්. ලොකු යහපතක්. බුදුරජාණන් වහන්සේ ඒක හරියට අගය කරලා තියෙනවා. උන්වහන්සේ නිතරම බුදු වෙලත් බුද්ධත්වයටපත් වෙලා සීල වැඩ අවසන් කරලා දවසේ පටිසල්ලානෙන් ඉඳලා තියෙනවා. පටිසල්ලාන කියන්නේ පාලි භාෂාවෙන් ඔය හුදකලාව ගත කරන කාලය. ඉතින් හුදකලාව ගත කරන කාලේ තමා වශයෙන් ගත්තම ඉතාම වටින කාලයක්. ඉතින් සෝෂල් පැත්තෙන් සමාජ පැත්තෙන් නම් අය කියයි එක එක විදිහේ කාරණා කියයි ඔය පැත්තකට වෙලා ඉන්න එක හරි නෑ. ඉන්නකෝ අපිත් එක්ක මේවා කරන්නකෝ, මේ වැඩ බාර ගන්නකෝ, මේවා යෙදෙන්නකෝ කියලා ඉතින් දුර පටවන්න පුළුවන්. නමුත් ඇත්ත වශයෙන්ම හුදකලා විවේකී කාලය මේ ධර්ම මාර්ගය යන අය හැටියට අපේ පැත්තෙන් බැලුවොත් අතිශයින් වැදගත්. අතිශයින් වැදගත්. හැබැයි මේ වෙලාව කම්මැලි ගමෙන් අලස ගමෙන් ගත කරනවා, නිදාගෙන ඉන්නවා එහෙම නෙමෙයි. අපි හොඳට කය තැම්පත්ව තියාගෙන ප්‍රමාණයට ආහාර ගන්න, ප්‍රමාණයට වඩා ටිකක් අඩුයි ආහාර අරගෙන කායික අවශ්‍යතා ටික ඉෂ්ට කරගෙන ආලෝකයේ හොඳට තියෙන වාතාශ්‍රය හොඳට තියෙන තැනක අවදිමත්ව විවේකයෙන් ඉන්න ඕන තනියම. ඔන්න එහෙම ඉන්නකොට දැනට තියෙන සුතමේ ඥානය චින්තාමේ ඥානයකට පරිවර්තනය කරගන්න අවස්ථාවක් හම්බ වෙනවා. දැන් අර දහමට අනුව ටිකක් හිතන්න ඕන මම. කල්පනා කරලා බලන්න. එතකොට තමන්ට වැටෙන්න පටන් ගන්නවා මේක කරන්න ඕනද මේක කරන්න ඕන නැද්ද. තමන්ගේ වැඩ ලයිස්තුව ගන්නෝ චින්තාමය ඥානයට මම මොනවද කරන්නේ. දහමට අනුව බැලුවොත් මේවා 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 කළ යුතු වැඩද නොකළ යුතු වැඩද. අනේ බාහිර සමාජයේ අය නම් අපිට කියයි මේක කරන්නම ඕන මේක කරන්නම ඕන ආදී වශයෙන් කියලා. හැබැයි අපි දහමට අනුව හිතලා බැලුවොත් අපිට තේරෙනවා චින්තාමය පැත්තට ගිහිල්ලා බැලුවොත් අපිට වැටහෙනවා නෑ එහෙම කරන්නම අවශ්‍ය නෑ. සමහර දේවල් ලෞකික වැඩ වෙන අත්‍යවශ්‍ය නෑ. අත්‍යවශ්‍ය නෑ. ඉතින් තව ටිකක් හිතලා බැලුවොත් කල්පනා කරලා බැලුවොත් අපිට හොඳට වැටහෙනවා අන්න දිට්ඨිය සුද්ධ වෙනවා. දිට්ඨිය විසුද්ධි වෙනවා. පිරිසිදු වෙනවා. මේක ඇත්ත තමයි අවශ්‍ය නැහැ. ඊට පස්සේ අතහැරලා බලන්න. මොනක් කරලත් බලන මේක
වෙහෙස කරයි, මේක දුකට හේතු වෙනවා, මේක අයහපතට හේතු වෙනවා නේද කියලා. ඔව්. එහෙනම් අතහැරලා දා. එහෙනම් අපේ විවේකය අත්විඳිනකොට විවේකයට අපි ආවම විශේෂයෙන් මේ චින්තාමය ඥානය ටිකක් මානසිකාරය යොදලා සතිය උපද්දල් අපිට පුළුවන් ටිකක් හිතලා මතලා කල්පනා කරලා මේ දැක්ම තවදුරටත් පැහැදිලි කරගන්න. ඉතින් ওই විදිහට මේ විවේකය බොහොම වැදගත් මේ ධර්ම මාර්ගයේ යද්දී. අපි ditthi visuddhi ගැන කතාව තවත් මොනවා හරි අපිට සාකච්ඡා කළ යුතු දේ තියෙනවා නම් අපිට තියෙනවා. අපි යදාගත්ත කාලයෙන් තව ටික වෙලාවක්. අඳුරුනි, චින්තාමය ඥානයයි භාවනාමය ඥානයයි අතර ඒ දෙක නැවත වතාව පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න අවශ්‍යයි අඳුරුනි. දැන් චින්තාමය ඥානයේදී අපි හුඟක් කරන්නේ මානසිකාරය මෙහි යෙදවීමක්. ඒ කියන්නේ අපිට දැන් අර සුතමය ඥානයේදී යමක් කරුණු වශයෙන් වැටහුණානේ. කරුණු වශයෙන් මේක මෙහෙමයි ආදි වශයෙන් කියලා. එතකොට ඇතුළතින් එක්තරා විදිහකට ප්‍රශ්න කිරීමකට අපි ලක් කරන මේක මෙහෙමයි කියලා සුතේ අර පොතේ හරි දේශනාවේ හරි කියපු දේ අපි නැවත ඇතුළතින් ප්‍රශ්න කරනවා මේක මෙහෙමද. එතකොට අපි ඇතුළතින් එක්තරා ආකාරයකට ආරම්භ කරනවා මේක මෙහෙමද, මේක මෙහෙම විය හැකිද, ඇයි මෙහෙම වෙන්න බැරිද, මේ විදිහට වෙන්න බැරිද. ඒක අර පොතේ කියලා තිබ්බේ නැහැ. පොතේ කියලා තිබුණේ මේක මෙහෙමයි කියලා. නැත්තම් සුත්‍රයේ තිබුණේ මේක මෙහිමයි කියලා. අපි චින්තාමය පැත්තට බැසගත්තම අපි මේක මෙහෙමද, මේක කොහොමද. එතෙන්දි හැබැයි අර නිකම්ම චින්තාමය ඥානයට යනවා කිව්වම ওই නිකම්ම නිකම් විචිකිච්ඡා ස්වරූපයෙන් නෙමෙයි යන්නේ. එහෙමත් වෙන්න පුළුවන්, මෙහෙමත් වෙන්න පුළුවන් නේද කියලා මේ කිසි මේ පදනමක් නැතුව කරන මේ සිතීමක් නෙමෙයි. අපිට අර දැනටමත් අපිට ලැබිලා තියෙනවා යම් යම් නිර්ණායක, අපේ මේ ධර්ම මාර්ගයේ යම් යම් නිර්ණායක ලැබිලා තියෙනවා. එතකොට අපි ඒ නිර්ණායකය පදනම් කරගෙන තමයි මේ චින්තාමය ක්‍රියාවලිය පටන් ගන්න. එතකොට ඒකයි මම අර මුලින් කිව්වේ ඒ නිර්ණායක හරි වැදගත්. ඒක සුතමේ ඥාණයෙන් අපිට ලැබෙනවා. දැන් උදාහරණයක් ඇරෙයි බුදුරජාන් වහන්සේ හොඳ නරක නැත්නම් කුසලයේ අකුසලයේ තෝරගන්න නිර්ණායකයක් දීලා තියෙනවා. එතකොට අපි යමක් කවුරු හරි යමක් හොඳයි කියනවා. නැත්නම් පොතක හරි දේශනාවක හරි හොඳයි කියලා කියනවා. මේක කුසලයේ කියලා කියනවා. එතකොට අපි ඒක කුසලයේද කියලා අපි හිතන්න පටන් ගන්නකොට අපි අර නිර්ණායකය මෙතෙන්ට ගන්නවා. හරි බුදුරජාන් වහන්සේ කුසලය කියලා තියෙන්නේ මෙන්න මේක. තමන්ට අහිත පිණිස නොපවතින, අනුන්ට අහිත පිණිස නොපවතින, තමන් අනුන් ඇතුළු සමස්ත ජීව අජීව පද්ධතියට අහිත පිණිස නොපවතින යම් කිසි කායික ක්‍රියාවක්, යම් කිසි වචන භාවිතයක්, යම් කිසි සිතිවිල්ල. එතකොට මේකේ මේ හොඳයි කියන එක ඔය කියන නිර්ණායකයට අනුව අනුමත වෙනවද, අනුමත කළ හැකිද? දැන් අපි ඇතුළතින් මේ නිර්ණායකය මත පදනම් වෙලා අර කාරණේ පිළිබඳ විමසා බැලීමක්, සිතා බැලීමක් කරනවා. ඒකයි චින්තාමය ඥානය. තව උදාහරණයක් ගමු. අපි අනිත්‍යයි කියලා දේශනාවක කියනවා. නැත්නම් අනාත්මයි කියලා කියනවා. මේ විපරිණාමය වෙනවා කියලා කියන, නැති වෙනා වගේම නැති වෙනවා කියලා කියන. ඒක අපි බලනවා ඒක එහෙමද ආදී වශයෙන් කියලා. ඒක එහෙමද? ඒක වෙනස් වෙනවද? මම පොඩ්ඩක් ඒකට හිත යොමලා බලන්න ඕන. ඉතින් අපිට ඒ ධර්මතාවයේ සමහරට අපිට හිස්ටරි එක, ඉතිහාසය අපිට මතකයි. මේක කලින් තිබුණේ මෙහෙමයි,
මේ කාලේ වෙනකොට මෙහෙම වුණා, මේ කාලේ මෙහෙම වුණා, අද තියෙන්නේ මෙහෙමයි. ඔන්න අපි ටිකක් හිතලා බලපුවාම, මෙනෙහි කරලා බලපුවාම එතන තියෙන මතක් කිරීමක් වගේ දේකුත් එතන තියෙනවා. එහෙමයි. මතක් කරලා බලපුවාම තියෙනවා, කලින් මෙයා හිටියේ මෙහෙමයි. ඊට පස්සේ මෙහෙම වුණා. ඊට පස්සේ මෙහෙම වුණා. දැන් මෙහෙමයි. ආ එහෙනම් මේ විපරිණාමය වෙනවා කියන එක, වෙනස් වෙනවා කියන එක හරිනේ නැන්න. අර න්‍යායික කාරණේ මේ කියන කාරණේ දෙක ගලපලා බලපුවාම හරිද වැරදිද කියන එක අපිට වැටහෙනවා. එතකොට අපි මේ චින්තාමය ක්‍රියාවලිය ඔහේ නිකන් එක එක ඒවා කල්පනා කර කර ඉන්නව නෙමෙයි චින්තාමය ක්‍රියාවලිය කියලා කියන්නේ. අර දහමට අනුව අර අර කාරණේ සත්‍යද අසත්‍යද, යෝග්‍යද අයෝග්‍යද, සුදුසුද නොසුදුසුද කියා තමාම සිතා බැලීම. ඒක තමයි චින්තාමය. ඊළඟට ඔබතුමී භාවනාමය කියන කාරණේ අහුව. ඊට පස්සේ දැන් මේක තමන්ට අපි හිතමු ඔව් හරි කියලා වැටහුණා. හරිනම් තවත් මේක තහවුරු වෙනවා කරලා බැලීම. මං කරලත් බලන්න ඕනේ. මෙහෙම මම සරල උදාහරණයක් කියන්නම්කෝ මේ මේ දවස්වලට අදාළ වෙන විදිහට. දැන් මේ දවස්වල අපි කුෂිකර්මයට විශේෂයෙන් අවධානය යොමු කරලා තියෙන කාලයක්නේ. ඉතින් කොහේ හරි පොතක පතක හරි නැත්නම් ওই කුෂිකර්ම උපදේශක කෙනෙක්ගේ හරි ඒගොල්ලන්ගෙන් අපට සුතමේ ඥානෙ හම්බ වෙන. මෙන්න මේ විදිහට හිටවන්න, මෙහෙම හිටවන්න, මේ විදිහට හිටවන්න, මේ විදිහට ප්‍රස්ථාන කරන්න ආදි වශයෙන් කිය. භෝග වගා ගන්න. සුතමේ ඥානයක් හම්බ වෙන. අපි කල්පනා කරලා බලනවා එහෙම හිටවුවොත් එහෙම වෙන්න පුළුවන්ද, මේ මේ විදිහට වෙන්න පුළුවන්ද ආදි වශයෙන් කියලා අපිට අත්දැකීම්, අපිට වෙන එහෙම තැනක් තියෙනවද, ඒ විදිහට අවශ්‍ය දේවල් ලැබෙන තැන් තියෙනවද ආදි වශයෙන් කියලා හිතලා බලනවා. හිතලා බලපුවාම ඔව් එහෙම තැනක් තියෙන, එහෙම ෆීල්ඩ් එකක් තියෙන, එහෙම පාත්තියක් තියෙන, බිමක් තියෙනවා, හරි එහෙනම් මේක වෙන්න පුළුවන් කියලා අර සුතමේ ඥානය පිළිබඳ යම් කිසි ආකාරයක ඇතුළතින් චින්තාමය කරලා බලපුවාම ඒක පිළිබඳ කිසියම් ආකාරයක ඕහෝ නැහැ, විය හැකියි හෝ විය නොහැකියි කියන තැනකට අපි එනවා. ඒක යම් කිසි තහවුරු වීමක් වෙනවා. ඊට පස්සේ එහෙනම් මම පැල හිටවල බලන්න ඕන. නැත්නම් ඇට හිටවල බලන්න ඕන අර කියපු විදියට. හිටවල බලන්න. බලපුවාම එන්නේ අත්දැකීම, එක්ස්පීරියන්ස් එක. ඒක භාවනාවේ ඥානෙ. කරබැලීම. Tamanට ලැබෙන දේ. මම ඔයිට වැඩි වෙනස් උදාහරණයක් කියන්න. අපිට කියලා තියෙන දහමේ න්‍යායිකව කියලා තියෙනවා බොරු කියන්න එපා, ගේලම් කියන්න එපා, පරුස වචන කියන්න එපා, හිස් වචන කියන්න එපා, ඒවා පව් අකුසල් කියලා. දැන් ඒක සුතමේ ඥානෙනේ. එතකොට චින්තාමේ පැත්තට අපි ගිහිල්ලා බලනවා බොරු කියන එක හොඳ නැද්ද? මේ කේලම් කියන එක හොඳ නැද්ද? පරුස වචන කියන එක හොඳ නැද්ද? හිස් වචන කියන එක හොඳ නැද්ද කියලා තව ටිකක් හිතලා බලමු. මට කවුරු හරි පරුස වචනයක් කිව්වොත්, මාව රැවට්ටුවොත් කැමතිද මං? එතකොට අපිට තේරෙනවා ඒක තමයි, ඒක ටිකක් ගැළපෙන්නේ නැහැ වගේ, ඒක නිකන් දුකට හේතු වෙන කාරණයක්, ප්‍රශ්න ඇති කරන කාරණයක්. ඕනනම් ඕනමනම් භාවනාවටත් දාලා බලනවා. එක්කෝ කාට හරි පරුස වචනයක් කියලා බලන්න. මොකද වෙන්නේ කිය. හරියටම එක්ස්පීරියන්ස් එක හම්බේනො. සමහර විට හොඳ පරුස වචන ටිකක් අහගන්නත් පුළුවන් වෙයි, නැත්නම් කනේ පාරක් වදින්නත් ඉඩ තියෙනවා. අන්න භාවනාවේ ඥාන. එක්ස්පීරියන්ස් එකෙන් ගත්ත හරියටම තේරෙනවා මේක වැරදි. පරුස වචන කියන්න හොඳ නැහැ. වෙන කෙනෙක් මට කිව්වත් හිතරි දෙනවා. මට ගේන් තියනවා. මම වෙන කෙනෙකුට පරුස වචනයක් කිව්වත් හිතරි දෙනවා, ගේන් තියනවා. මේකේ ප්‍රතිඵලය දුක්ඛය. තරහ ගිහිල්ලා අමනාප වෙලා රණ්ඩු වෙලා ගහ බැනගෙන අන්න ඔප්පු වෙනෝ එතෙන්දි භාවනාමය ඥානෙදි තහවුරු වෙනෝ කාරණේ සත්‍යද අසත්‍යද, මේක දුකට හේතු වෙනවද නැද්ද කියලා. එතකොට අර චින්තාමය ක්‍රියාවලියේදී නිතරම අපි අර කාරණේ ඇතුළතින් එක්තරා තර්ක විතර්ක කරලා යම් අදහසකට එනවා. චින්තාමය ඥානෙදී භාවනාමය කොටසදී කරන්නේ ඒක අත්දැකීමට හසු කරගන්න, කර බැලීම, කියා බැලීම, කර බැලීම. එතන ඉන්නේ නිතරම අත්දැකීම භාවනාවේ ඥානය. ඔහොම තමයි ওই දෙක. මම
माइक को ऑफ होना अदें हर क्या नाम रूप धर्म है අවසාන ඉලක්කය වෙන්නේ කිසිම නාම රූප ධර්මයක පිට පිටින් නැති තත්ත්වයකට පත් කරගන්නනේ. ඔව්. දැන් දික්කිසියෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අපිට අපේ තුම අපිට දැන් මොකක් කර රසයක් දැනෙනවා. අපි මොනවාරි කෑමක් කනවා. එතකොට ඒ රසයේ අපි සුඛ වින්දනේ. එතකොට අපි ඒක විඳිනවා, ඒ රස විඳිනවා. නමුත් අපේ හිත පිටින්න්නේ නැහැ. ඒකේ නමුත් අපි සමහරලාට කියනවා දැන් අපි කියනවා අපි දැන් අපි දැන් කැවුම් කන්න කැමති එහෙමත අපි කියනවා පරිප්පුත් එක බත් කන්න කැමති එහෙමත පොස් මාළුවක් තිබුණා නම් හොඳයි එහෙම කියලා කියනවා එතකොට අපි ඒක දැන් මම නම් ඒකට උපාදාන වෙලා නෙවෙයි කියන්නේ නමුත් ඒක ඒක මම දන්නේ මම භාවනා යෝගීව ඉන්න නිසා මම දන්නා මම ඒක කැමති කියලා කිව්වට ඒක එහෙම නැති වුණත් ඒක ප්‍රශ්නයක් නැහැ කියලා संबंध मनापय सुखवेदनावट संबंध कारण अमनापय दुखवेदनाव संबंध कारण भावना तेरेनो मे मनाप अमनाप गति मतुला सुख दुख देख पदनाम कर नम एक अपीट एक उपेक्षावट अन्नपूर्वा अपीट मनाप्या तिब्बट कैम भीम अज्ञन हो एंधुमपलंधुम अज्ञन हो जीवत्न कमति प्रदेश अज्ञन हो आश्रयकर कमति पुद्गिलो अज्ञन हो यदीट मनाप मनाप अपे जीवित पुलवा एक अपट इदिपत्कर पुलवा ये मनापे हो अमनापे अपे उपादान कर मुकद අපි දන්නව අර මනාපයට හේතු වුණු සුඛ වේදනාව අනිත්‍යයි අනාත්මයි ඊළඟට අමනාපයට හේතු වුණු දුක්ඛ වේදනාව අනිත්‍යයි අනාත්මයි එහෙමනම් මේ මනාපයටත් ස්ථිර පැවැත්මක් නැහෙනේ මහත්යෙක් කිව්වා මේ මගේ මනාපයක් කියලා දෙයක් තිබ්බට ඒ මනාපයට ස්ථිර පැවැත්මක් නැහැ ඒක නිකන් පදනමක් නැති किसीम पद नमक नैति कथांदर मम्मेकट मनापाय मुखद एक पद नंबेन सुखवेदना अनित्य मगे मनापे कट स्थिर पद नमक नैन एक आधारक कारण अस्थिर मनापे की आधारक होने सुखवेदना पीनवन गति ඔපිනවනගති අස්තිර අනිත් පැත්තෙන් අමනාපය කියන එකට පාදක වුනේ ආධාරක වුනේ දුක් වේදනාවනේ ඒකත් අස්තිරයිනේ එහෙනම් අපිට ඕක ප්‍රත්‍යක්ෂ වෙලා තියෙනවා නම් අපි මේ මතු පිටින් පල කරන මනාපයට හෝ අමනාපය පදනමක් නැති එක්තරා නිකන් අර වේදනා දෙක මතින් ඇති වෙලා එන එක්තරා දෙයක් හැටියට අපිට වැටහෙනවා. එතකොට අපිට එතෙන්දී ඒක ගැන උපේක්ෂා වෙන්න පුළුවන්. අර ඔබතුමා කිව්වා වගේ මොනවා හරි කොස්මාලු ගන්න කැමති වුණාට මොකද ඒක නැතත් ප්‍රශ්නයක් නැහැ. ඒක අපිට කියන්න පුළුවන් මං කැමතියි කියලා. ඒ වුණාට ඒක උපාදාන කරගෙන නැහැ නේ. ඒක නැති වුණයි කියලා ගැටලුවක් නැහැ. ප්‍රශ්නයක් නැහැ. එතන දුකක් එන්නේ නැහැ. නමුත් අර සුඛ වේදනාවට අදාළ කිසියම් මනාප ගතියක් තියෙනවා. නේ මං තව එකකට කියන්න පුළුවන් මම මේකට නම් කැමති නෑ මම මේ පුටුවේ මෙහෙම ඉඳ ගන්න කැමති නෑ මට අපහසු වෙන නිසා අකමැතියි කියනෝනේ මෙහෙම වාඩි වෙන්න බෑ මට ඒක නිසා මං මේ අපහසුයි ඒක නිසා මං කැමති නෑ එහෙම ඉඳ ගන්න හරි එතකොට නමුත් අපි දන්නෝ එහෙම කිව්වට මොකද
ඒ දුක් වේදනාව ස්ථිර නැහැ. ඉතින් ඒකෙන් ඇති කරන අමනාපයට පදනමක් නැහැ. නිකන් අමනාප වුණා කියන්නේ කිසි පදනමක් නැති වැඩ. මනාප වුණා කියන්නේ කිසි පදනමක් නැති දෙයක්. ඉතින් ඒක නිසා අපිට එතන උපේක්ෂාවේ ඉන්න පුළුවන්. මනාපය සහ මනාපය පල කරන්නත් පුළුවන්. ඒ වුණාට අපි මනාපය හෝ අමනාපය උපාදාන කරලා නැහැ එතන. එහෙමයිද? ඒක හරි. හොඳයි මං හිතනවා අදට අපිට ගන්න පුළුවන් කාල වේලාව ඉක්මලා තියෙන නිසා අපි දහම් හමුව නිමා කරමු. සාරාංශ වශයෙන් කතා කළොත් අද අපි අවධානය යොමු කළේ මේ දික්ටි විසුද්ධිය පිළිබඳවයි සප්ත විසුද්ධියෙන්. එතකොට අපේ දැක්ම නැත්නම් අවබෝධයේ වැටහීම කියන ඒ ස්වභාවයටයි පාලියෙන් දික්ටි කිව්වේ. ඒක සම්මා සහ මිච්ඡා කියලා දෙපැත්තකට වැටෙනවා සම්මා දිට්ඨි සහ මිච්ඡා දිට්ඨි වශයෙන්. එතකොට මේ සම්මා දිට්ඨිය කිව්වේ නිවැරදි දැක්ම හරි දැක්ම. ඒ කියන්නේ මේ දුකට හේතුව මිදීම මිදීමේ මඟ කියන කාරණා පිළිබඳ වැටහීම අපි සම්මා දිට්ඨිය කියනවා. ඒක නැතිකම මිච්ඡා දිට්ඨිය අවිද්‍යාව කියලා කියනවා. එතකොට අපිට මේ ධර්ම මාර්ගයේ යද්දී මේ ලෝක රටේ තියෙන දේවල් පිළිබඳ දැනුම අවබෝධය නෙමෙයි අදහස් කරන්නේ. අර ඉලක්කය පිළිබඳ නැත්නම් අපේ ප්‍රතිපදාව අපේ මාර්ගය මේ මාර්ගයට අදාළ කරුණු පිළිබඳ පැහැදිලි අවබෝධයක් පැහැදිලි වැටහීමක් තියෙනවා. එතකොට ඊට අදාළව ගැටලු ප්‍රශ්න ආදී දේවල් තියෙනවා නම් අපි තවදුරටත් සාකච්ඡා කරමු. මං හිතන්නේ දික්ටි විසුද්ධිය කියන්නේ හුඟක් කය තුළ තවත් සකස් කරගත යුතු දෙයක් හැටියට අපි දකින්න. විශේෂයෙන් බෞද්ධ සමාජය තුළ අපි සාමාන්‍යයෙන් සලකනවා හැම දිනාටම සම්මා දිට්ඨිය තියෙනවා කියලා. ඒ තිබ්බට මොකද අහන ප්‍රශ්න කරන කියන දේවල් සමහර දේවල් වලට දක්වන ප්‍රතිචාර ඒ වගේ මේ බෞද්ධ සමාජයේ පවා කරන කියන වත්පිළිවෙත් චාරිත්‍ර වාරිත්‍ර දිහා බලපුවම නම් පේනවා දිට්ඨිය පිරිසිදු වෙලා නැහැ කියලා හුඟක් අය. මේ කරන්න ඕන දේ නෙමේ කරන්නේ. මේ අනවශ්‍ය දේමයි කරන්නේ. මේ ඉතින් ඒ ගැටලුව හුඟක් තියෙනවා. ඒක නිසා මේ ටිකක් සංසුන් වෙලා අපි ඒකෙදි පියවර තුනක් කතා කරා. සුතමය, චින්තාමය, භාවනාමය කියලා. එතන අවශ්‍ය කරන දේවල් විතරක් අහන්න කියන්නේ මේ නිවන් මාර්ගට අවශ්‍ය කරන දේවල් අහන්න කියවන්න සාකච්ඡා කරන්න. එතකොට ඒක සුතමය ඥානයක් බවට පත් වෙනවා. ඒ අහපු ඒ කියවපු ඒ සාකච්ඡා කරපු දේ විවේකීව ඉඳගෙන දහමට අනුව ගලපල බලන්න. චින්තාමේ වෙන්න ටිකක් හිතන්න. සංසුන් ඉඳගෙන හිතන්න පුරුදු වෙන්න. ඉතින් අපේ සමාජයේ හිතන්න පුළුවන් අය හරිම අඩුයි. මොකද මේ හිතන්න තියෙන ස්වභාවය මුලදීම කප්පාදු කරනවා අපේ සමාජයේ. පුංචි කාලේ පොඩි ළමයින්ට කරන පුදුම අයහපතක් තමයි මොකක් හරි එකක් ගැන ඇහුවොත් කටවහන් ඉන්නව මොන කරදරයක්ද? ඒක ගැන උත්තරයක් ඒ ළමයට ටිකක් හිතන්න උදව්වක් කරන්නේ. මොකක් හරි ඇහුවොත් ඒකට උත්තරයක් දෙන්නේ වැඩි හිටියෝ ඒ චින්තාමේ පැත්තට අවුලවන්නේ මේ. ඉතින් හිතන්නේ සුතමේ නතර වෙනවා. ආ කියන දේ මං කියන එක අහලා කටවහන් ඉන්න මේ කියන එක අහලා අහගෙන ඉන්නවා කියලා එතනින්ම නතර වෙනවා. ඉතින් චින්තාමේ පැත්ත නතර වෙනවා. එහෙම නෙමෙයි. පුඩා දරුවන් ඉඳලත් අපි මේ චින්තාමේ ඥානේ අවුලවන්නවා. මොකක් හරි ඇහුවොත් අපිට උත්තරයක් දීලා විතරක් නෙමෙයි ඔයත් හිතලා බලන්නකෝ. ටිකක් හිතන්නකෝ මේක මෙහෙමයිනේ හිතලා කියන්නකෝ. දරුවත් කියලා ටිකක් හිතන්න යොමු කරන්න. චින්තාමේ පැත්තට බුදුරජාණන් වහන්සේ හරියට අපි ඔය පැත්තට යොමු කරලා තියෙනවා. තංකින් මඤ්ඤත. ඔයා මොකද හිතන්නේ? ඒ බුදුහාමුදුරුවෝ කියන දේ ගැන මත පදනම් වෙන්නේ නැතුව නිතරම අහනවා තංකින් මඤ්ඤත. ඔයා මොකද හිතන්නේ? අපි ඔය හිතන්න යොමු කරලා තියෙනවා. මේක ගැන හිතන්න. හිතල උත්තරයක් දෙන්න. හිතල තීරණයක් ගන්න.
ඒක නිසා අපි හිතන්න ටිකක් චින්තාමය හිතන්න අපිට අවශ්‍ය නිර්ණායක මිනුම් දනොත් අපේ කල්යාණ මිත්‍රයා දීලා තියෙන බුදුරජාණන් වහන්සේ ඉතින් මේ නිර්ණායක අල්ලගෙන අපිට හිතන්න පුළුවන් චින්තාමය ඊට පස්සේ තවත් එහාට භාවනාමය කටයුත්ත තියන්න කර බලන්න කරලා බලන්න ප්‍රායෝගිකව එහි යෙදිලා බලන්න මේ ප්‍රායෝගිකව යෙදෙනවා කියන එකනේ භාවනාමය ඥානය තුලින් අපි ගන්න ඉතින් යෙදිලා බලමු එහෙම කරොත් අපිට මේ අවබෝධය මේ දික්තිය විසුද්ධියටපත් කර ගන්න පුළුවන් හරි දැක්මට නිවැරදි දැක්මට ඇති වෙන්න පුළුවන් එතකොටම අපි සම්මා දික්තියට එනවා එතකොට සම්මා සංකප්ප සංකප්ප සම්මා වෙනවා වාචා කම්මන්තා ජීවත් ඒකම නිවැරදි තලයට එනවා එහෙමයි ක්‍රමය ඉතින් ඒක අපිට අනුපාදා පරිනිබ්බාණයට ආධාර වෙනවා මේ මේ සත්ත්වวิසුද්ධියේ ඉලක්කය අනුපාදා පරිනිබ්බාණනේ සියලු ක්ලේශ ධර්මයන් අවිද්‍යා තණ්හා ආදී සියලු ක්ලේශ ධර්මයන් නිමා කිරීමට නෙමෙයි අනුපාදා පරිනිබ්බාණ කියන්නේ ඒකට අපිට ආධාරකයක් වෙනවා මේ දිට්ඨි විසුද්ධි. ඒක නිසා සුතමේ ඥානයෙන් නතර නොවි චින්තාමේ භාවනාමේ මට්ටමෙනොත් මේ ඥානය නැත්තම් විසුද්ධිය දැක්ම අවබෝධය පිරිසිදු කරගන්නට අපි පෙරවෑයම් කරමු. හොඳයි මේ අදිෂ්ඨානෙන් අපි අද දහම් නිමා කරනවා. ඉතින් වෙනද වගේම මේ උතුම් කටයුත්තට වැඩම කළ ස්වාමීන් වහන්සේලා පූජනීය මේ නිවන්සල අනිකුත් අපේ කල්යාණ මිත්‍ර ගිහියැත්තු හැම දිනාම අපි ඊටාම ගෞරවයෙන් කෘතවේදීව සිහි කරනවා මේ යහපත් කාර්යයට යහපත් මගට එකතු වීම පිළිබඳව මේවා මේ කරුණු කාරණා අපි පුළුවන් තරම් බෙදා හදාගමු අපි කල්යාණ මිත්‍ර සමාජයේක ලක්ෂණේ හිමයි අනිත් අයටත් මේවා බෙදා හදා දෙන්න පුළුවන් හැම වෙලාවෙම මේවත් කරමු ඉතින් ඒ කාරණෙත් මතක් කරමින් අද අපේ සදහම් හමුව නිමා කරනවා මේ ඇති කරගත්තා වූ දිට්ඨි විසුද්ධිය පිළිබඳ ඇති කරගත්තා වූ මේ සුතමේ ඥානෙ චින්තාමේ භාවනාමේ පැත්තට තවත් ඉස්සරහට ගෙනහිල්ලා දැක්ම පිරිසිදු කරගන්නට අපේ මේ කල්යාණ මිත්‍ර හැම දිනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා ඒ අදිෂ්ඨාණයෙන් අද සදහම් හමුව නිමා කරනවා හැම දිනාටම තෙරුවන් සරණයි तेरुवान सरनाई सोपत्ते वा